හොඳයි අපි දැන් තලවා කැලේ නගරයට පිවිසලා ඉන්නේ. අපි මලාකි පළවෙනි පරිච්ඡේදය ඉගෙන ගත්තා. දැන් ඉතින් අපි මලාකි දෙවෙනි පරිච්ඡේදයට යන්කෝ. මලාකි දෙවෙනි පරිච්ඡේදයේ 7 වෙනි සහ 8 වෙනි පද මම කියවන්නම්. පූජකයා විසින් තමාගේ තොල්වල දැනගැන්ම තබා ගැනීම යුතුය. මිනිසුන් වනාහි ව්‍යවස්ථාවද ඔහුගේ මුඛයෙන් දැනගත යුතුය. දැන් මෙතන දෙවියන් වහන්සේ මලාකි තුලින් කතා කරලා කියනවා පූජකවරයාගේ මුඛයේ ව්‍යවස්ථාව තියෙන්න ඕනේ කියලා මිනිස්සු බලාපොරොත්තු වෙනවලු. ඉතින් මලාකිගේ කාලේ ව්‍යවස්ථාව කියන්නේ බයිබලයේනේ. එතකොට අද ක්‍රිස්තියානිකාරයාගේ ව්‍යවස්ථාව කියන්නේ මුළු බයිබලයම. එතකොට අද දෙවියන් වහන්සේ ඕක හරහා අපිට කියන්න හදන්නේ මොනවද දන්නවද? ඔබගේ මුඛයේ මාගේ වචනය තියෙන්න ඕනේ කියලා. ඇයි ඉතින් මලාකිගේ කාලේ පූජකවරුන්ට ওই කතාව කිව්වේ? පූජකවරුන්ට මිත්‍රවරුන්ගේ රාජකාරීන් දෙකක් තිබුණා පරණ කිවිසුමේ. එකක් තමයි දෙවියන් වහන්සේට පූජා ඔප්පු කරන එක. හරිද? දෙවියන් වහන්සේට පූජා ඔප්පු කරන එක. දෙවෙනි එක තමයි මිනිස්සුන්ට ව්‍යවස්ථාව උගන්වන එක. දැන් මිනිස්සුන්ට ව්‍යවස්ථාව උගන්වනවා නම් කොච්චර දුරට ව්‍යවස්ථාව දැනගෙන ඉන්න ඕනේද මේ පූජකවරු? ඉතින් දෙවියන් වහන්සේට උගන්වන පූජකවරු ව්‍යවස්ථාව ඉගෙනගෙන ඉන්න ඕනේ. කොච්චර දුරට ඉගෙනගෙන ඉන්න ඕනේද? නිකන් කොම්පියුටර් එකේ හાર્ඩ් ඩ්‍රයිව් එකේ තැන්පත් කරලා තියනවා වගේ ඒගොල්ලන්ගේ මොලේ දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාව තැන්පත් වෙලා තියෙන්න ඕනේ. අන්න ඒක තමයි අද දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ අපිට දෙවියන් වහන්සේගේ වචනය එච්චරට අපි දැනගෙන ඉන්න ඕනෙලු. හරිද? දැන් මිත්‍රවරුනි ඔබගෙන්ම ප්‍රශ්නයක් අහගන්නකෝ. ඔබට කොච්චර දුරට දෙවියන් වහන්සේගේ වචනය දන්නවද? දැන් ගොඩක් ක්‍රිස්තියානි අයට මොනවද දන්නවද වෙලා තියෙන්නේ? කටපාඩම් පද ටික තියාගෙන කටපාඩම් කර ඉන්නවා. හරිද? ඒකේ මොන වගේවද කටපාඩම් කරන්නේ? අර අපිට ආසා කරන ඒවා. අර ගීතාවලිය 23 අපිත් කටපාඩම් කරනවා. අපේ දරුවන්ටත් කටපාඩම් කරන්න කියලා කියනවා. අපි ඒක නම් හරිය ආසා කරන කටපාඩම් පදයක්. පද 6ම කටපාඩම් පරිච්ඡේදයක්. මොකද්ද? ස්වාමීන් වහන්සේ මාගේ ඉන්දේරාය මට හිඟයක් නැත. හරිද? උන්වහන්සේ නිශ්චල මොකද්ද? නිල් තන බිමේදී මාව ගෙනියමින් නිශ්චල දිය අසලට ගෙන යනවා. අන්න ඔය වගේ ඒවා. ඒ වගේම තවත් කටපාඩම් පද කීපයක් තියෙනවා. මොනවද දන්නවද? මේ ඉල්ලාපන්න ඊට දිනු ලැබේ. තට්ටු කරාපන්න ඊට විවෘත කරනු ලැබේ. සොයාපන්න සම්භවේ ඕවා. ඊට පස්සේ අර පළමුවෙන්ම දෙවියන් වහන්සේගේ රාජ්‍ය සහ උන්වහන්සේගේ ධර්මිෂ්ඨකම සොයන් ඒ මුල් කොටස එච්චර මතක නැහැ. හැබැයි එවිට මේ සියල්ල බෝලෙස දෙනු ලැබේ. අන්න ඒවා නම් හොඳටම මතකයි. මිත්‍රවරුනි මම කියන්න හදන්නේ මොනවද දන්නවද? අපිට ආසයි අපිට වාසියක් හැටියට තියෙන දෙවියන් වහන්සේගේ වචනේ පද කටපාඩම් කරලා තියාගන්න. හැබැයි දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ මොනවද දන්නවද? කටපාඩම් කරේ නැතත් උන්වහන්සේගේ වචනය හොඳ ආකාරයෙන් අපි දැනගෙන ඉන්න ඕනේ. සමහර මිනිස්සුන්ට මම දේශනා කරන්න යනකොට මට ජීවිතේ එපා වෙනවා. හබ්බක්කුක් පොතට පෙරලා ගන්න කියනකොට අලුත් ගිවිසුමේ පෙරලා හොයාගෙන ඉන්නවා. හරිද? සමහරලාට දෙක ලේකම් හොයන්න කියනකොට එක කොරින්තිය වලට පිටිපස්සේ හොයාගෙන ඉන්නවා. හරි? ඉතින් ඒ නිසා අපි ක්‍රිස්තියානි අයට බයිබලයේ තියෙන පොත්වත් හරියට පිළිවෙලට අපි දැනගෙන ඉන්නවද? ඔබගෙන් මේ ප්‍රශ්න අහගන්න මිත්‍රවරුනි මේ පණිවිඩය අහන ඔබ හදිසියේවත් ඔබට මේ පොත් 66 කටපාඩමින් දන්නේ නැත්නම් අනේ කරුණා කරලා අද කටපාඩම් කරන්න පටන් ගන්න. උත්පත්ති සිට මලාකි දක්වා පොත් 39යි. මතෙව් සිට එළිදරව් දක්වා පොත් 27යි. සම්පූර්ණයෙන්ම පොත් 66යි. ඉතින් හරි නින්දාවක් හරි ලැජ්ජාවක් ගැලවීම ලැබලා අවුරුදු 10ක් කියනවා අලුත් ගිවිසුමේ හොයාගෙන ඉන්න ඔබදියා පොතකෝ කියලා. හරිද? රෝම පොත බර්ණ ගිවිසුමේ හොයන් ඉන්නවා. සමහර මිනිස්සුන්ට මොනවද දන්නවද? මට කැමති බයිබලේ කැමති නැතිම කොටස කෝකද දන්නවද මට? පටුන. ඇයි? සමහර මිනිස්සුන්ට බයිබලේ පොතක් කියවපුවම කියලා පිටු අංකය මේක කියලා පෙරලගෙන ඉන්නවා. ලැජ්ජයි, නින්දා සාගතයි. අපි පොතේ මිනිස්සු, අපි ව්‍යවස්ථාවේ මිනිස්සු, අපි බයිබලයේ මිනිස්සු. අපිට කටපාඩමින් බයිබලයේ නැති වුණාට කටපාඩමින් තියෙන්න ඕනේ. හැබැයි බයිබලයේ තියෙන පොත් 66 අපිට හොඳට මතකේ හිටින්න ඕනේ. ඒ විතරක් නෙවෙයි බයිබලයේ සමහර පද
අඩු ගානේ අලුත් ගිවිසුමේ තියනවාද පරණ ගිවිසුමේ තියනවාද සුභාරංචි පොත්වල තියනවාද පාවුල් තුමාගේ යම් පත්‍රවල තියනවාද කියලා අපි පොඩ්ඩක් දැනගෙන ඉන්න ඕනේ. හරි මිත්‍රවරුනි අද ක්‍රිස්තියානි කාර්යයේ කටේ තියෙන්නේ මොනවද? මම කියන්නේ දෙකක්. සමහර මිනිස්සු මෙන්න මේ වගේ උගානනවා. ඒක 100%ක් වැරදිත් නෑ. ධනාත්මක දේ ප්‍රකාශ කරන්න. ඍණාත්මක දේ ප්‍රකාශ නොකරන්න. හරිද? positive talking, positive thinking. ඒක හොඳයි. මොකද අපේ මුඛයේ වචන වලට බලය තියෙනවානේ. ඉතින් අපි සමහර වෙලාවට මේ බෑ නෑ වෙන්න බෑ හරියන්නේ කියාගෙන ඉන්න කාල කන්නි කතාව නවත්තලා පුළුවන්. හරිද? අපි ඇති හැකි මිනිස්සු. දෙවියන් වහන්සේ තුල අපිට පුළුවන් කියන ධනාත්මක ප්‍රකාශනය තියන අය වෙන්න ඕනේ. ඒක හොඳයි. නමුත් සමහර මෙහෙම උගන්වනවා. බයිබලයේ තියෙන වචන වලට වඩා අපි හැම වෙලේම ධනාත්මක දේවල් ප්‍රකාශ කරන්න ඕනේ. ඒක තමයි වැරදි. බයිබලය අපිට තියෙන්න ඕනේ. බයිබල් පද ඕන තරම් තියෙනවා. ධනාත්මක පද තියෙන ඕන තරම් අපි කටපාඩමින් කියන්න පුළුවන්. හරි දැන් කටපාඩම් පද ගැන නෙවෙයි මම කතා කරන්නේ. අපි සන්ඩේ ස්කූල් නෙවෙයිනේ මේ ඉගෙන ගන්න. සබත් පාසල් නෙවෙයිනේ. මේක ඇදහිලිවන්තයින්ට කතා කරන කතාවක්නේ. අපි බයිබලය හොඳ ආකාරයෙන් දැනගෙන ඉන්න ඕනේ. යම් දුරකට අපිට බයිබලයේ අපේ මුඛයේ තියෙන්න ඕනේ. හරිද? සමහර අය බයිබලයේ කොහෙද දන්නවද තියන් ඉන්නේ? කොට්ටයට. ඇයි? කොට්ටයට තියාගෙන බුදුදහම තමයි හීනේ ඉන්නලු. නරක හීනේ ඉන්නලු. බොරු. ඒ වගේම මේ රැට ඇඳ ළඟ තියා ගන්නවා. කරුවට රයිට් ගියාම බයිබලය අරන් බදා ගන්නවා. මේ බයිබලය කියන්නේ නිකන් මේ යන්ත්‍රයක් නියමයක් නිකන් මේ මොකද්ද මේ පේන කීමේ පොතක් නෙවෙයි. මේක දෙවියන් වහන්සේගේ වචනේ. මේක අපි පාවිච්චි කරන්නේ අක්කු දුරු කරන්නයි ඔළුව කැක්කම හරියන්නයි නෙවෙයි. මේක අපි පාවිච්චි කරන්න ඕනේ දෙවියන් වහන්සේගේ වචනේ අපි තුළට ගොස් ක්‍රියා කරන්න සහ නිතය ක්‍රියා කරවන්න. ඒ නිසා අපි උන්වහන්සේගේ වචනය හරියාකාරව දැනගමු. ගොඩක් අපි ඉගෙන ගමු. වැඩියෙන් අපි දැනගමු. බයිබලය අපේ මුඛයේ මිනිස්සු සොයනවා. හරිද? හොඳයි. දැන් ඔය හා සමාන තව දෙයක්. දැන් මම 4 වෙනි එක 5 වෙනි එකනේ දැන් කිව්වේ. දැන් 6 වෙනි එක තියෙනවා. දෙවෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදේ. එබැවින් නුඹලා මාගේ මාර්ගයත් ආරක්ෂා නොකොට ව්‍යවස්ථාව ගැන තරාතිරම් බලන ප්‍රකාරයටම මමත් නුඹලා මුළු සෙනඟ ඉදිරියෙහි නීච වූ පහත් වූ අය කෙලිමි. ඒ කියන්නේ ව්‍යවස්ථාව ගැන තරාතිරම් බලන ප්‍රකාරයටම. දැන් මේක මුල් භාෂාව හෙබ්‍රේය භාෂාව බලනකොට එතනින් අදහස් වෙන්නේ මොනවද දන්නවද? දෙවියන් වහන්සේගේ වචනෙන් මේ කොටස මට ඕනේ. මේ කොටස තමයි මට ඕනේ කියලා තරාතිරම් බලන එක. මිත්‍රෝනේ හොඳට අහගන්න මෙතන 6 වෙනුව මලාකි කතා කරන්නේ මොනවද දන්නවද? ව්‍යවස්ථාවේ කොටස් අරගෙන ඒවයි තරාතිරම් බලනවලු. ඒ කාලේ මලාකිගේ කාලේ හිටපු පූජකවරු. මොනවද කරේ? Tamanට වාසි වෙන පද විතරක්ලු ඒගොල්ලෝ ඉගෙනත් ගන්නේ උගන්නන්නෙත්. හරිද? දැන් අද ඔය වගේ දේවල් සිදු වෙනවා. අද සමහර පාස්ටර්ස්ලා හිතෝපදේශ පොතෙන් දේශනා කරන්නේ. දේශනාකාරයාගේ පොතෙන් දේශනා කරන්නේ. හරි? ඒ අය ගොඩාක් දුරට ගීතාවලියෙන් දේශනා කරනවා නැත්නම් 100%ක් අලුත් ගිවිසුමෙන්ම දේශනා කරනවා. මොකද අලුත් ගිවිසුමෙන් දේශනා හදන්නත් ලේසි, දේශනා කරන්නත් ලේසි. ඒවායේ තියෙන දේවල් ලේසි දේවල්නේ කියලා. හැබැයි අපි මතක තියාගන්න ඕනේ උත්පත්ති 1 සිට එළිදරව් 22 දක්වා මුල පටන් අග දක්වා වූ මුළු බයිබලයම දේවානුභාවයෙන් දෙවියන් වහන්සේ අපිට දීලා තියෙන්නේ. අපිට ඒක වටිනවා. දැන් තව තරාතිරම් බලන ක්‍රමයක් මම ඔබට කියලා දෙන්නද? සමහර වෙලාවට අපිට ආස කරන දේශකයන් කියන දේවල් තමයි අපි සමහර වෙලාවට පිළිගන්නේ. ඔන්න ඕක වැරදි. ඒ කියන්නේ දෙවියන් වහන්සේ තමයි වචනෙන් කතා කරන්නේ. ඔබේ සභාවේ කවුරු දේශනා කරා? දැන් ඔබ යම් සභාවකට යනවනේ. ඒ සභාවේ දේවගැතිවරයා දේශනා කරනකොට කරුණාකරලා ඔබගේ සභාවේ දේවගැතිවරයාව තව ඔය YouTube වල ඔය ටෙලිවිෂන් වල බලන අනිත් දේශකයන් සමග සංසන්දනය කරලා බලන්නම එපා. තරාතිරම් බලන්න එපා. අර දෙමළෙන් කියනවා මේ නිකං ගොනා කිව්වට අහන්න නැල්ලු. නමුත් අර සිහිනුව බැඳගත්ත ගොනා කියනවා නම් අහනවලු. සුම්මා මාඩු සොන්නා කේකමාටන මණිකට්න මාඩු සොන්නා කේපාන. හරිද? එතකොට මේ මොකද නිකං හරකා කියනකොට ගණන් ගන්න නැහැ. නමුත් අර සිහිනුවක් බැඳලා තියෙන හරකා පොඩ්ඩක් උසස් ගානේ හරකෙක්නේ ඌ කියන එක අහනවලු. ඉතින් ඒ වගේ සමහර මිනිස්සු
තමන්ගේ දේවගතිවරයා කියන එක අහන්නේ නැහැ. හැබැයි කවුරු හරි ටෙලිවිෂන් එකේ ඇවිල්ලා කතා කරොත් ප්‍රකාශ කරොත් අන්න ඕවා නම් අහනවා. එහෙම ඉන්න නරකයි. තරාතිරම් බලන්න එපා. හරිද? දෙවියන් වහන්සේ ඔබට සභාවක් දීලා තියෙනවා නම් ඒ සභාවේ දේවගතිවරයා. ඒ වගේම ඔබගේ සභාවේ නායකත්වයෙන් පත් කරන ලද දේශකයින්. ඔබගේ ගෘහ රැස්වීමේ දේශනා කරන උදවිය. ඒ වගේම ඔබගේ කාන්තා රැස්වීම වෙන්න පුළුවන්, පිරිමින්ගේ රැස්වීම වෙන්න පුළුවන්, ගෘහ රැස්වීම වෙන්න පුළුවන්, තරුණ රැස්වීම වෙන්න පුළුවන්, සබත් පාසල් රැස්වීම වෙන්න පුළුවන්, විවිධාකාර සභාවේ තිබෙන රැස්වීම් වල කතා කරන්න, දේශනා කරන්න ඔබගේ සභාවේ නායකත්වයේ විසින් අය පත් කරලා ඇති. ඒ අය දේශනා කරනකොට කරුණා කරලා තරාතිරම් බලන්න එපා. ඉතින් ඒ වගේ දෙයක් ලොකු පාස්ටර්ලා කියන්නේ නැහැනේ, මෙයා කවුද කියන්න කියලා අහන්න එපා. කියන්නේ ලොකු පාස්ටරුත් නෙවෙයි, මෙයාත් නෙවෙයි, ශුද්ධාත්මයන්න් වහන්සේ. හරිද? ඔය YouTube වල දේශනා කරන මම වගේ උදවිය පස්සේ දුවන්න එපා. අපි අද ඉඳී හෙට නැහැ. හරිද? ඔබගේ දේවගැතිවරු, ඔබගේ සභාව, ඔබගේ නායකත්වය තමයි ඔබ වෙනුවෙන් යාඥා කරන්නේ, ඔබ වෙනුවෙන් කඳුළු හලන්නේ, ඔබ වෙනුවෙන් වෙහෙසෙන්නේ, ඔබ වෙනුවෙන් දාඩිය සලන්නේ. ඉතින් ඒ අයගේ නායකත්වය අගය කොට සලකමින් ඒ අය දේශනා කරන දේශනා ඔබ අරගෙන දෙවියන් වහන්සේ ඔබට කතා කරන බවට විශ්වාස කරගෙන වචනේ තරාතිරම් බලන්නේ නැතුව ඔබ ඒ දේශනා අහන්න ඕනේ. ඒ වගේම දේශනා කරන අයටත් මම කියන්නේ කරුණා කරලා අලුත් ගිවිසුමෙන් විතරක් දේශනා කරන්න එපා, ගීතාවලින් විතරක් දේශනා කරන්න එපා, මිනිසුන්ට අහන්න කැමති පදවලින් විතරක් දේශනා කරන්න එපා. මුළු බයිබලෙන්ම දේශනා කරන්න. උත්පත්ති එකෙන් පටන් ගන්න. එළිදරව් 22 වෙනකන් යන්න. හරි විදියට ඔබ අධ්‍යයනය කරමින් අර කලින් කරුණ අපි වැළුවේ ඒකේ වචනේ අපි හරියාකාරව දැනගෙන ඉන්න ඕනේ කියලානේ කියලා තියෙන්නේ. දැන් මේ කරුණ මොනවද? අපි හරියට ඒක විග්‍රහ කරන්න ඕනේ. ඒක හරියට උගන්වන්න ඕනේ. එතකොට දැන් මලාකි දෙවෙනි පරිච්ඡේදයේ 7-8 අපි බැලුවේ මේ පූජකවරයාගේ මුඛයේ ව්‍යවස්ථාව තියෙන්න ඕන. අපේ මුඛේ දෙවනහන්සේගේ වචනේ තියෙන්න ඕනේ. ඊළඟට අපි 9 වෙනි පදේ අපි දැක්කේ මොනවද? අපි ව්‍යවස්ථාව පිළිබඳව තරාතිරම් නොබලා මුළු ව්‍යවස්ථාවම, ඒ කියන්නේ උත්පත්ති 1 සිට එළිදරව් 22 දක්වා වූ මේ මුළු බයිබලයම අපි දේශනා කරන්නත් ඕනේ. ඒ මුළු බයිබලෙන්ම අපි දේශනා අහන්න ඕනේ. දේශනා අහනකොට මෙයාගේ හොඳයි, අරයාගේ මගේ පාස්ටර්ට වඩා අර ටෙලිවිෂන් පාස්ටර් හොඳයි. ඔය වගේ නොසිතා අපි ලස්සනට තරාතිරම් නොබලා අපි දෙවියන් වහන්සේගේ වචනයට අහුම්කම් දෙන්නත් ඕනේ. දෙවියන් වහන්සේගේ වචනේ දේශනා කරන්නත් ඕනේ. හොඳයි. දැන් තව භයංකාර කරුණු දෙකක් තියෙනවානේ ওই දෙවෙනි පරිච්ඡේදයේ. මොකක්ද කියලා කියන්නද? දැන් අපි බලන්න යන්නේ ඉතා භයංකාර දෙයක්. දැන් ඔයගොල්ලෝ බලයි මොකද්ද මේ මලාකි වල දැන් අපි කරුණු 6ක් දැනට බලලා ඉවරයි. දැන් මොකද්ද මේ භයංකාර දේ කතා කරන්න යන්නේ කියලා. මේ බලන්න මම කියවන්නම් මලාකි 2:11. හරිද? මෙන්න මෙහෙම කියනවා. යුදාවරු ද්‍රෝහි ලෙස ක්‍රියා කළෝය. ද්‍රෝහි? ඒ කියන්නේ මෙච්චර පව් වැඩ කරලා ද්‍රෝහීන් කියන නම ගත්තේ නෑ. දැන් ඔන්න දෙවියන් වහන්සේ කියනවා ද්‍රෝහි ලෙස ක්‍රියා කළෝය කියලා. මොකක් හරි ජරා ද්‍රෝහී වැඩක් කරලා. තව ඊශ්‍රායලෙහිද යෙරුසලේමෙහිද පිළිකුලක් කෙරි තිබේ. පිළිකුලක් කියන්නේ මොකක්ද දන්නවද? ඉරිකිත දේ ඉකේය. ඒකනේ පිළිකුල කියන්නේ. දැන් බලන්න අපි පාරේ ගමන් කරනකොට පල්ලෙහා මොකක් හරි බල්ලෙක්ගේ ජරාවක් දැක්කහම ගාලා අර ඊයා කියලා අපි හිතනවා නේද? අන්න ඒ විදිහට මොකක් හරි දෙයක් මේගොල්ලෝ කරලා නෙන්නම්. ද්‍රෝහිකමක් කරලාලු. පිළිකුලක් කරලාලු. තව තියනවා ඉන්නකෝ. බලන්න මක්නිසාද ස්වාමින් වහන්සේ ප්‍රේම කළා වූ උන්වහන්සේගේ ශුද්ධකම යුදා කෙලහා. ශුද්ධකම කෙලසා හැරලා තියනවා. මේක නම් මොකක් හරි ලොකු විශාල පාපයක් නේ. සාමාන්‍යයෙන් රූප වන්දනාව මිනිමෙරුම වෛශ්‍යකම කියලා පාප හොගාලා තියෙනවනේ. දෙවනහස බණින මලාකි පොතේත් සමහර වැරදි දේවල් උන්වහන්සේ කතා කරනවානේ. ඒවා කිසි දෙයකට කියපු නැති විදිහට ද්‍රෝහිකමක්ලු, පිළිකුලක්ලු, මේ ශුද්ධකම කෙලසා හැරීමක්ලු. මොකද්ද ඉච්චර ජරා වැඩක් කරලා තියෙන මේ මිනිස්සු. බලන්න අන්‍ය දෙවියෙකුගේ දුව සරණ පාවා ගත්තේය. ඒ කියන්නේ මිත්‍රවරුන් අපි කවදාවත් හිතන්නේ ඊශ්‍රායල්වරු ඊශ්‍රායල් නොවන අයව විවාහ වෙන එක දෙවියන් වහන්සේට මෙච්චර භයානක ද්‍රෝහිකමක්, මේ ශුද්ධකම කෙලසා හැරීමක්, පිළිකුලක් වෙයි කියලා නේද? ඒ කාලේ ඒගොල්ලෝ ඒක ඇයි දන්නවද කරේ ඔය ඊශ්‍රායල්වරු? දැන් ඒගොල්ලෝ ආර්ථික හේතු මං කිව්වනේ ආර්ථිකව බිඳ වැටලා තිබුණේ රට කියලා. ඉතින් සමහර වෙලාවට ඔය ආවට රටවල් වල ධනවත් පවුලකින් ගෑණියෙක් ගත්තා නම් මේගොල්ලන්ගේ ආර්ථික මට්ටම පොඩ්ඩක් ඉහළට එනවා.
හරි ඉතින් ඒ හේතු ඒ විතරක් නෙවෙයි. ඉතින් අපේ කෙල්ලන්ට වැඩිය අර පිට කෙල්ලන් ලස්සනයි කියලා ඒගොල්ලෝ හිතලත් ඇති නෙවෙයි. හරිද? ආලය කියන එක කියාගෙන අවසර අරගෙන ඉන්නේ නෑනේ නේද? සමහර වෙලාවට දැක්ක ගමන් හරිද? දැක්ක ගමන් හිත වැටුණා. ඒ වගේ ඒවා තියෙනවානේ. ඉතින් ඊශ්‍රායල් වරු ඒ වගේ එක එක හේතු නිසා මේ වගේ අන්‍ය දේවවරුන්ව නමස්කාර කරන අයව විවාහ කරගත්තා. දැන් ඒකට දෙවියන් වහන්සේ කියන විදිය බලන්නකො ද්‍රෝහිකමලු පිළිකුලක්ලු සුද්ධකම කෙලස හැරීමක්ලු. එතකොට අද ඕක වෙනවද? අනිවාර්යයෙන්ම වෙනවා. ක්‍රිස්තියානි අය ක්‍රිස්තියානි නොවන අයව විවාහ වෙන දේ අද සිද්ධ වෙනවා. මේ මිනිස්සු කරගන්නවා විතරක් නෙවෙයි පාස්ටර්ස්ලා ඕවා කරලා දෙනවා දන්නවද? ගොඩක් ස්ථානවල පාස්ටර්ස්ලා ක්‍රිස්තියානි අය ක්‍රිස්තියානි නොවන අයව කසාද බඳිනකොට බන්දලා දෙන අවස්ථා මම දැකලා තියෙනවා. සමහර පාස්ටර්ස්ලා ඉන්නව නේද? මහජ්ජාරා මිනිස්සු මොනවද දන්නවද කරන්නේ? අර පිටින් ව්‍යාජ සුද්ධකමක් පෙන්නගෙන ඇතුලෙන් නපුර තියාගෙන සල්ලි නිසා හරි නැත්තම් සමහර මිනිස්සුන්ව තරහ කරගන්න කැමති නැති නිසා හරි මොනවද දන්නවද කරන්නේ? ඔහොම ක්‍රිස්තියානි අය ක්‍රිස්තියානි නොවන අයව කසාද බඳිනකොට මේගොල්ලෝ කියනවා අනේ මම නම් බන්දලා දෙන්නේ මම නම් මේ විවාහයට සහභාගී වෙන්නේ නැහැ කියලා මේගොල්ලෝ යන්නේ නැතුව ඉන්නවා. හැබැයි විවාහ වෙලා ඒගොල්ලෝ පල්ලියට එනකොට ප්‍රාර්ථනා කරන්නේ දෙන්නව ඉස්සරහට ගෙනල්ලා අත තියලා ආශිර්වාද කරලා යාඥා කරනවා. එක පාස්ටර් කෙනෙක් කියලා තියෙනවා මම දන්නවා ඒ නිසා මම වගකීමෙන් කියන්නේ එක පාස්ටර් කෙනෙක් ලොකු ප්‍රසිද්ධ පාස්ටර් කෙනෙක් කියලා තියෙනවා. එයාගේ අදහිලිවන්තේ මේ ක්‍රිස්තියානි නොවන එක්කෙනෙක්ව කසාද බඳිනකොට මොනවද කරලා කියලා තියෙන්නේ? මගේ චර්ච් එකේ නම් ඔයා කසාද බැන්දොත් මට කරලා දෙන්න බෑ. ඔයා වෙන කොහේ හරි හෝල් එකක කරන්න මං ඇවිල්ලා විවාහය කරලා දෙන්නම් කියලා. මේ පාස්ටර්ස්ලාව එහෙමම හැම ගහන්න ඕනේ. මේ දෙවියන් වහන්සේව නියෝජනය කරන අය නේද පාස්ටර්ස්ලා කියන්නේ? මම පාස්ටර් කෙනෙක් හැටියට මම දෙවියන් වහන්සේගේ ප්‍රතිපත්තිය නියෝජනය කරන්න ඕනේ. දෙවියන් වහන්සේගේ වචනය නියෝජනය කරන්න ඕනේ. දෙවියන් වහන්සේගේ හැඟීම් නියෝජනය කරන්න ඕනේ. දෙවියන් වහන්සේව නියෝජනය කරන්න ඕනේ. එතකොට දෙවියන් වහන්සේ කියනවා නම් ඔය වගේ දෙයක් ද්‍රෝහිකම පිළිකුලක් මේ සුද්ධකම කෙලස හැරීමක් කියලා දෙවියන් වහන්සේව නියෝජනය කරන මම ඒක හා කියලා අනුමත කරන්න පුළුවන්ද? මිත්‍රවරුනි මෙතන මේ ප්‍රේමය ගැන කතා කරන්න දෙන්න එපා. හරිද? ප්‍රේමය ගැන දෙවිදිහකට මිනිස්සු මේකෙදි කතා කරනවා. මොනවද දන්නවද? අනේ මගේ හිත ගියානේ. ආදරේ අවසර අරගෙන ඉන්නේ නෑනේ. මම ආදරේ වැටුණානේ කියලා කියනවා. මිත්‍රවරුනි අපි දෙවියන් වහන්සේට කරන ආදරේ අනිත් සියලුම ආදරයන්ට වඩා ඉහළව තියෙන්න ඕනේ. හරිද? අපි දෙවියන් වහන්සේගේ ආදරයයි අනිත් ප්‍රේමයයි බලනකොට අපි දෙවියන් වහන්සේ උදෙසා ඕනම දෙයක් අත්හරින්න සූදානම් වෙන්න ඕනේ. තව එකක් කියනවා මොකක්ද නේද දෙවෙනි එක? ඉතින් අපි මේ මිනිස්සුන්ටත් ආදරය කරන්න ඕනේනේ. මිත්‍රවරුනි දෙවියන් වහන්සේට වඩා අපි කාටවත් ආදරය කරන්න අපිට බෑ. නේද? දෙවියන් වහන්සේ මේ ලෝකයට කොතරම් ප්‍රේම කරාද කියනවා නම් යොහන් 3:16 කියනවා තමන්ගේ ඒකජාතක පුත්‍රයාණව මේ ලෝකෙට එව්වේ උන්වහන්සේ මේ ලෝකයට ආදරය කරපු නිසා කියලා. ඉතින් අපිට ඊට වඩා ආදරයක් මිනිස්සුන්ට පෙන්වන්න බෑ. ඉතින් අපි මිනිස්සුන්ට ප්‍රේම කරන පළියට අපි ගිහිල්ලා අන්ධකාරේ ජීවත් වෙන අයව විවාහ වෙන්න බෑ. මොකද අපි ක්‍රිස්තියානි අය ආලෝකයට ඇවිත් ඉන්නේ. අපි ක්‍රිස්තියානි නොවන අයට ආදරේ මොන තරම් ආදරයක් තියෙන්න ඕනද කියනවා නම් අපි ගිහිල්ලා ඒ අයට සුභාරංචිය දේශනා කරලා ඔළුවෙන් හිටගෙන හරි ඒ අයව දෙවියන් වහන්සේට ගේන්න ඕනේ. ඒගොල්ලන්ගෙන් ගුටි බැට කාලා හරි ඒ අයගෙන් නින්දාවට ලක් වෙලා හරි අපි ඒ අයව දෙවියන් වහන්සේට දිනන්න ඕනේ. නැතුව අපි ගිහිල්ලා ඒගොල්ලෝ එක්ක සහජීවනය කරන්න බෑ. ඒ අයව කසාද බඳින්න බෑ. මොකද විවාහය කියන්නේ බැඳීමක්. ඒ විවාහයට ආලෝකයේ ඉන්න ක්‍රිස්තියානියයි ආලෝකයේ නැති ක්‍රිස්තියානි නොවන අයයි එකතු වෙන්න බෑ. පවුල්තුමාත් අලුත් ගිවිසුමේ කියලා තියෙනවා මේ විදිහට කසාද බඳින්න එපා කියලා. ඉතින් දැන් ඕගොල්ලෝ අහයි සමහර වෙලාවට ඉතින් පාස්ටර් සමහර පාස්ටර්ලාගේ ළමයිනුත් ඔය දේ කරානේ. සමහර සභාවේ වැඩිමහල්ලන්ගේ දරුවනුත් ඔය වගේ කරනවානේ කියලා. ඒකට මම කියන්නද මේ ඊළඟ පදය මේ බලන්න 12 වෙනි පදේ කියනවා මෙසේ කරන මනුෂ්‍යයගෙන් රැකවලා සහ උත්තර දෙන අයත් සේනාවල ස්වාමීන් වහන්සේට පූජාවක් ඔප්පු කරන්නත් ස්වාමීන් වහන්සේ යාකෝබ්ගේ කූඩාරම් වලින් සීඳ දමනසේක කියලා කියනවා. ඒ කියන්නේ යාකෝබ්ගේ කූඩාරම කියන්නේ ඒ ඊශ්‍රායල් වරුන්ගේ ඒ වාසස්ථානය.
ඊශ්‍රායල් පුරවැසිකමම නැති කරලා දායිලු. උන් සිඳ දමනවා කියලා. දැන් සිඳ දමනවා කියන්නේ නිකන් මේ නිදි පෙති දීලා මරණ එක නෙවෙයි. එල්ලුම් ගහේ දාලා මරණ එක නෙවෙයි. නිකන් කපලා කොටලා විනාශ කරලා පෙති කපලා මරණ එක. අන්න ඒ විදිහට දෙවියන් වහන්සේ කොච්චර උග්‍රව කතා කරනවා ඇත්ද නේද? දෙවියන් වහන්සේගේ හිත කොච්චර කැඩෙනවද නේ? උන්වහන්සේගේ මිනිස්සු ගිහිල්ලා මේ වගේ කරනකොට. ඒ නිසා මිත්‍රවරුනි හොඳට අහගන්න. මේක පරණ ගිවිසුමේ කියලා කියන්න එපා. අලුත් ගිවිසුමේ ඔක්කොම වෙනස් වුණා කියලා. හරි. අලුත් ගිවිසුමේත් ඕක තමයි කියලා තියෙන්නේ. ඒ නිසා හොඳට මං කියන එක අහගන්න. ක්‍රිස්තියානි අය ක්‍රිස්තියානි නොවන අයව විවාහ වෙන්න බෑ. ඉතින් පාස්ටර් ගැලවීම ලබන්න කලින් ඉඳන්ම අපි ආලය කරගෙනනේ ආවේ. එහෙමනම් එයා ගැලවීම ලබනකන් ඉන්න. නැත්තම් විවාහ වෙන්න බෑ. දැන් මෙහෙමයි. දැන් කසාද බැඳපු දෙන්නෙක්ගෙන් එක්කෙනෙක් ගැලවීම ලැබුවාම අනිත් එක්කෙනා ගැලවීම ලැබලා නැහනේ කියලා දාලා යන්න එහෙම ඕනේ නැහැ. කසාද බැඳයින් පස්සේ එක්කෙනෙක් ගැලවීම ලැබුවා නම් ඒක වෙනම කතන්දරයක්. කරන්න දෙයක් නැහනේ. එක සැරේනේ බඳින්න පුළුවන්. හැබැයි දෙවියන් වහන්සේ තුලට ආවයින් පස්සේ කවුරු හරි දෙවියන් වහන්සේ තුල නැති කෙනෙක්ව ඒ ඉස්සර ඉඳන් ආලය කරා කියන්න පුළුවන්. නැත්තම් මේ වෙන හම්බුන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. නැත්තම් සමහර දෙමව්පියෝ කියනවා මේ අනේ අපේ දුව ගෙදරට නාකි වෙනවනේ. ඉතින් මේ ක්‍රිස්තියානි අය අතර මේ සභාවල හොඳ මනමාලී නැහනේ. ඒ නිසා මේ අපේම හොඳ දන්නේ කෙනෙක් අපි කතා කරලා දෙනවා කියලා කිව්වා. ඒ දේ වැරදි. දැන් සමහරවිට මෙහෙම කියන උදවිය ඉන්නවා. සමහරු කියනවා අනේ හොඳ මනමාලයෙක් හම්බෙලා තියෙනවා මේ අපේ ළමයාට. එයා ක්‍රිස්තියානි නෙවෙයි එක විතරයි අඩුව. හැබැයි එයා පාස්ටර්ලටත් වැඩිය හොඳයි. සමහර ක්‍රිස්තියානි කාරයන්ටත් වැඩිය හොඳයි. මෙතන හොඳ නරක නැහැ. මේ පිළිකුල කියලා මෙතන කියලා තියෙනව නේද ඒක? දැන් අපි පාරේ යනකොට මම මෙහෙම කියනවා කියලා තරහ වෙන්න එපා. ඉතින් ඔයගොල්ලෝ තරහ වුණත් මට කරන්න දෙයක් නැහැ. ඇත්ත කියන්න එපා නේ. ඇත්ත විදිහට කියන්න ඕනේ. ඇත්ත පොඩ්ඩක් තිත්තයිනේ නේ. හරි. දැන් තිත්ත විතරක් නෙමෙයි ඇත්ත පොඩ්ඩක් ඉරිකිතයි මං කියන්න යන ඇත්ත. ඔන්න අපි යනවා පාරේ. පාරේ යනකොට බල්ලා ජරා කරලා තියනවා. හරිද? අපි ඒ බල්ලගේ ජරාව දැකලා ජීය කියලා අයින් වෙලා යනවද? නැත්තම් මේ කෝට්ටක් අරගෙන හරිද? ඒ කෝට්ටෙන් ඒක හාරලා අවුස්සලා අනේ මේ දැන් මේක මේ වගේ ද්‍රව්‍යයක් හැටියට වෙනස් වෙලා තිබ්බට ඊයේ මේක ආහාරයක් නේ මේ බල්ලා හොඳ කෑමක් නේ කාලා තියෙනනේ බලන්න මොකක් වස් කාලා තියෙනවා නේ මේ බත් කාලා තියෙනවානේ කියලා අපි හාරලා අවුස්සනවාද? මේ පිළිකුල හෝදලා හරි ගස්සන්න බෑ. හරිද? ජරාව බල්ලගේ ජරාව අරගෙන හොදන්න බෑ. ඒ ජරාව කියන්නේ ඒකෙන් අපි ඈත් වෙලා ඉන්න ඕනේ. ජරාව කියන්නේ ජරාවක්. එතකොට ක්‍රිස්තියානි අය ක්‍රිස්තියානි නොවන අයව විවාහ වෙන එක දෙවියන් වහන්සේ කියන්නේ ජරාවක් කියලා. ඒ නිසා ජරාවෙන් වැළකී සිටිමු. ඉතින් මෙච්චර ලස්සන පසුබිමක මම මෙච්චර ජරා දෙයක් කිව්වා නේද? එහෙනම් අපි තන මාරු කරලා ඊළඟ කාරණාවට යමුද? හොඳයි දැන් අපි දෙවෙනි පරිච්ඡේදයේ තියෙන අන්තිම දෙයට අපි අවධානය යොමු කරමු. දෙවෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදය. මෙන්න මෙහෙම කියනවා. මක්නිසාද භාර්යාවන් අත්හැර දැමීමට මම ද්වේෂ කරමි ඊශ්‍රායල්ගේ දෙවි ස්වාමීන් වහන්සේ කියනසේක. ඒ කියන්නේ දික්කසාදය ගැන. දැන් ඊශ්‍රායල් මිනිස්සු මම අර කිව්වා වගේ නිතරම ඒ මිනිස්සුන්ගේ අර ආර්ථික මට්ටම බිඳ වැටලානේ තිබුණේ. ඉතින් ඒ නිසා ඒගොල්ලන්ගේ අර යහ ගුණ පිරිහිලා තිබුණේ. ඉතින් ඒ මිනිස්සු අර භාර්යාවන්ට සැලකුවේ නිකන් සත්තුන්ට සැලකුවා වගේ. ඉතින් අර ඒගොල්ලන්ට තව ගෑණියෙක් ඒගොල්ලෝ දැක්කද මේ ගෑණියව දික්කසාද කරගන්නවා. ඉතින් අර ඒ ගෑණි ඒගොල්ලන්ට කැමති වෙන විදිහට ඒගොල්ලෝ ජීවත් වෙන්නේ නැද්ද? මොනවා හරි කට ගැහුවද? ඔන්න කෙලින්ම දික්කසාදය ඒගොල්ලෝ කරලා දෙනවා. ඉතින් ඕකට දෙවියන් වහන්සේ කියන විදිහ බලන්න උන්වහන්සේ කියනවා භාර්යාව අත්හැර දැමීම ද්වේෂ කරමි කියලා තියෙනවා. මට කැමති නෑ කියලා කිව්වේ නෑ. කැමති නෑ කියලා කියන එකයි මට ඒක ද්වේෂ කරමි කියන එකයි හත්පසින්ම දේවල් දෙකක්නේ. කැමති නෑ කියලා කියන්නේ පොඩ්ඩක් අර සිනිඳුව කියන එක. අනේ මට එච්චර කැමැත්තක් නෑ ඔයා මේ දික්කසාද කරනවා නම්. ඉතින් එහෙම නේද දෙවියන් කියන්නේ ද්වේෂ කරමි කියලා. හරි. පරණ ගිවිසුමේ මේ කතන්දරේ යන්නේ. ඉතින් පරණ ගිවිසුමේ මෝසෙස්ගේ කාලේ මෝසෙස් ව්‍යවස්ථාවේ කියලා තිබුණා මේ යමෙක් භාර්යාව අයින් කරනවා නම් අර ඒක අර මේ කවුද මේ වැඩිමහල්ලාන් ඉදිරිපිට ඒ අස්සම් කරන ඒ කොළ අස්සම් කරලා හිටන්
මේ එහෙම තල්ලු කරලා දාන්න පුළුවන් කියලා. ඉතින් ඒක අර ඒ අයගේ හිත දැඩි නිසා තමයි ඒ විදියට මේ මෝසෙස් කිව්වේ. දැන් ඒකම රුකුලක් කරගෙන මේ මිනිස්සු මොනවද කරන්නේ? පොඩි හේතු නිසාත් ඒගොල්ලෝ දික්කසාද කරන්න ගත්තා. ඉතින් ඕක අලුත් කිවිසුමේ යේසුස් වහන්සේ වෙතට ඔය කතන්දරේ ගෙන ආවා. මේ මතෙව් 19 ඔයගොල්ලෝ කියවලා බැලුවොත් ඒකේ ඒගොල්ලෝ ඇවිල්ලා යේසුස් වහන්සේගෙන් අහනවා ස්වාමීනි මෝසෙස් මෙන්න මෙහෙම කියලා තියෙනවානේ. දික්කසාද වෙන්න ඕන නම් මේ වගේ අර වැඩිමහල්ලන් ඉදිරිපිට ඇවිත් ඔය අස්සම් කරලා දීලා දික්කසාද වෙන්න කියලා. නමුත් යේසුස් වහන්සේ මොනවද දන්නවද කියන්නේ? යේසුස් වහන්සේ පැහැදිලිවම කියනවා වෛශ්‍යකම තියනවා නම් විතරක් දික්කසාද කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ දැන් විවාහ වෙලා ඉන්න දෙන්නයෙන් එක්කෙනෙක් වෛශ්‍යකම් කරා කියලා ඔප්පු වෙන්න ඕනේ. නිකන් සැක කරලා බෑ. අනේ මේ අද අපි ජීවත් වෙන ලෝකේ සැකය කියන්නේ ඉතා ජරා විදියට තියෙනවානේ. හරි? භාර්යාවන් ස්වාමීන් පුරුෂයන්ට සැක කරනවා. මේ ස්වාමීන් පුරුෂයන් භාර්යාවන්ව සැක කරනවා. ඉතින් සැකය තියෙනවා. ඉතින් සැකය පිට දික්කසාද කරන්න බෑ. ඉතින් වෛශ්‍යකම කරා කියලා සහතිකව ඔප්පු වුණා නම් අන්න එතකොට දික්කසාද කරන්න පුළුවන්. හැබැයි දැන් මගේ සේවයේ මම ඔය වගේ අයව වෛශ්‍යකම් කරලා දික්කසාද කරන්න ගිය අයව දික්කසාද නොකර ඒ අයව ආපහු දෙවියන් වහන්සේ තුළට ගෙනල්ලා ඒ යුවල එකමුතු කරලා ජීවත් කරවපු අවස්ථා තියෙනවා. දෙවියන් වහන්සේ මාවත් බොහෝ දුරට පාවිච්චි කරලා තියෙනවා මේ වගේ කැඩෙන්න යන නැත්තම් තුන් කාලක් කැඩිලා තියෙන පවුල් එකමුතු කරන්න. ඒ නිසා මේ බලන්න විවාහය කියන්නේ හාස්කමක්නේ. දෙපැත්තේ කියන්නේ කිසිම සමානත්වයකින් තොරව වෙන පරිසර වලින් හැදෙලා දෙන්නෙක්ව එකතු කරලා එකට ජීවත් කරන්න දෙවියන් වහන්සේ ජීවත් කරවනවා කියන එක ලොකු හාස්කමක්නේ. ඉතින් ඒ හාස්කම යක්ෂයාට පින්නන්න බෑ. ඒ නිසා විවාහ ජීවිත තුල ප්‍රශ්න ඇති කරලා ඒ ප්‍රශ්න හේතු කොටගෙනම ඒ පවුල් කඩන එක තමයි යක්ෂයා කරන්න හදන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවද මම එක මේ සංඛ්‍යාලේඛන අනුව සහතික වෙච්ච ඔප්පු වෙච්ච දෙයක් මම කියන්නද ඕගොල්ලෝ පුදුමයටපත් වෙයි. දැන් අද ක්‍රිස්තියානි රටක් කියලා අපිට කියන්න පුළුවන් ඇමරිකාවටනේ. ඇමරිකාව ක්‍රිස්තියානි රටක්නේ. මොකද 140කට වැඩි ප්‍රමාණයක් සභාවට හැම ඉරුදිනම යන රටක් තමයි ඇමරිකාව. ඉතින් ওই ඇමරිකාවේ දැන් දික්කසාද 100ක් සිදු වෙනවා කියමුකෝ. ඒවයින් 55ක් ගැලවීම ලැබපු අය කරගන්න දික්කසාද. කොච්චර කැත කේද වාචකයක්ද නේද? ඒ කියන්නේ ගැලවීම ලැබපු අයලු දික්කසාද කරන අයගෙන් බහුතරයම. ඉතින් එවැනි කේද වාචකයක් අද ලෝකේ සිදු වෙනවා මිත්‍රවරුනි. ඉතින් ඒ වගේම අපේ ලංකාවේ අය අතර බැලුවත් හරි දැන් දික්කසාදය කියලා නිල වශයෙන් නීත්‍යානුකූලව ගිහිල්ලා දික්කසාද කරගන්න එක එකක්. නමුත් දික්කසාද කරගත්තා හා සමානව වෙන් වෙලා ජීවත් වෙන දේවල් සිදු වෙනවා අද ලංකාවේ. හරිද? ලාංකිකයන් අතර ලංකාව විතරක් නෙවෙයි වෙන රටවල් වල මම දැකලා තියෙනවා සමහර රටවල් වල සමහර ස්වාමි පුරුෂයන් භාර්යාවන් වෙන් වෙලා වෙන ගෑනු එක්ක වෙන පිරිමි එක්ක ජීවත් වෙනවා අඹුසැමි යුවල වගේ. මං අනන්ත අප්‍රමාණව දැකලා මම සමහර අයව බලලා හිතලා තියෙනවා මේගොල්ලෝ අඹුසැමි යුවල කියලා. බලන් ගියාම නෑනේ මෙයාට වෙන භාර්යාවක් ඉන්නවා. අරයාට වෙන ස්වාමි පුරුෂයෙක් ඉන්නවා. කොහෙද? වෙන කොහේ හරි රටක. එක්ක ලංකාවේ. ඉතින් මේ අය වෙන රටකට ගිහිල්ලා අඹුසැමි යුවල වගේ ජීවත් වෙනවා. ඉතින් ඕවා වෛශ්‍යකම් මිත්‍රවරුනි ඕවා හරි නෑනේ. ඉතින් දැන් මං වෛශ්‍යකම ගැන නෙවෙයි කතා කරන්නේ දික්කසාදය ගැන. ඒ නිසා මේ වැඩසටහන බලන ඔබගේ පවුලේ මොකක් හරි ප්‍රශ්නයක් තිබිලා ඔබ හිතනවා නම් අපෝ මට නම් මේ මිනිහත් එක්ක ජීවත් වෙන්න බෑ ඔයිට වැඩිය හොඳයි ඔකව දමල ගහලා නිකන් ඉන්න එක කියලා. නැත්තම් ඔබ හිතනවා නම් අපෝ මේ වල්ලි ඉරිත් එක්ක ජීවත් වෙන්න බෑ ඔයිට වැඩිය හොඳයි දමල ගහලා නිකන් ඉන්න එක කියලා. මම එකක් කියන්නද? විවාහයේ යන ඒ හාස්කම කෙලස හරින්න එපා. දෙවියන් වහන්සේ ඔබ එකතු කළා තියෙනවා. ඔබ ක්‍රිස්තියානි වෙලා කසාද බඳින්න ඇති. නැත්තම් ක්‍රිස්තියානි වෙන්න කලින් කසාද බැඳලා ඇති. විවාහය සාර්ථක කර ගැනීම තමයි හාස්කම. ඒ හාස්කම කරන්න දෙවියන් වහන්සේ උදව් කරනවා. හරිද? දැන් මෙතන මේ ලස්සන දෙයක් උන්වහන්සේ කියනවා බලන්න ඔය 10 වෙනි පදේ මම දිගටම කියවගෙන යන්නම්. මක්නිසාද භාර්යාවන් අත්හැර දැමීමට මම ද්වේෂ කරමි ඊශ්‍රායල්ගේ දෙවියන් ස්වාමීන් වහන්සේ කියනසේක තමාගේ වස්ත්‍රය බලාත්කාරයෙන් වසන්ටත් මම ද්වේෂ කරමි වසන්නාටත් මම ද්වේෂ කරමි සේනාවල ස්වාමීන් වහන්සේ කියනසේක එබැවින් නුඹලාගේ ආත්ම ගැන ප්‍රවේශම් වී ද්‍රෝහිකම් නොකර සිටපල්ලා. 15 වෙනි පදයේ කියනවා
නුඹලාගේ ආත්මය ගැන ප්‍රවේශම් වියල්ලා කිසිවෙක් තමාගේ තරුණ වයසේ භාර්යාවට විරුද්ධව ද්‍රෝහි ලෙස ක්‍රියා නොකෙරේවා. හරිද? තරුණ වයසේ භාර්යාවට විරුද්ධව ද්‍රෝහිකම් කරන්න එපා කියලා දෙවියන් වහන්සේ ලස්සනට කියනවා. මොකද බයිබලයේ කියලා තියෙනවා ඔබ කියවලා බලන්න දෙවියන් වහන්සේ විවාහය ඇති කරන්නේ. උන්වහන්සේ තමයි ඒක ඇති කරේ. ආදම්ට ඒවව දුන්නේ දෙවියන් වහන්සේ. ඔය විවාහ වෙලා ඉන්නවා නම් ඔබ විවාහ වෙද්දී ඒ විවාහය කරලා දුන්නේ දෙවියන් වහන්සේ. ඒ නිසා ඒ හාස්කම විනාශ කරන්න එපා. දික්කසාදයට යන්න එපා. ඕගොල්ලෝ මේ වැඩසටහන බලාගෙන ඉන්න ඔබ හිතාගෙන ඉන්නවා නම් ආය කිසිම විසඳුමක් නැහැ. කිසිම විසඳුමක් නැහැ. ඉවරයි. දික්කසාදය තමයි අන්තිම මේ ප්‍රස්තාව කියලා මම ඔබට බලාපොරොත්තුවක් දෙන්න කැමති. ඔබ මේ වැඩසටහන දැන් පොඩ්ඩකට නවත්තලා දැන් පොඩ්ඩකට පෝස් කරලා ඔබ දෙවියන් වහන්සේට යාඥා කරන්න. ස්වාමිනේ මගේ භාර්යාව එහෙම නැත්නම් මගේ ස්වාමි පුරුෂයා එයාට මම සමාව දෙනවා කියලා කියන්න. සමාව දෙන්න. මොන වැරද්දක් කරලා තිබ්බත් සමාව දෙන්න. හරිද? සමාව දීලා කියන්න ස්වාමිනේ මගේ විවාහයට ඔබ වහන්සේ ස්පර්ශ කළ මැනව. මගේ විවාහය මත ඔබ වහන්සේ අත තබන මැනව. හරිද? නිකන් දික්කසාද වෙලා තව එක්කෙනෙක් ගන්න පුළුවන්. අපි සත්තු නෙවෙයිනේ. එක්කෙනෙක්ව දාලා තව එක්කෙනෙක් පස්සේ යන්න. දෙවියන් වහන්සේ ඔබට දීපු භාර්යාව. දෙවියන් වහන්සේ ඔබට දීපු ස්වාමි පුරුෂයා. කොටද උසද කළුද සුදුද උගත්ද නූගත්ද හොඳද නරකද ඔබ බලන්න එපා. ඔබ එක් මහංශයක් වුණා. විවාහයේදී එක් මහංශයක් වෙනවා. එක් පුද්ගලයෙක් වෙනවා. හරිද? ඒ එක් පුද්ගල හාස්කම නොකඩවා පවත්වාගෙන යන්න දෙවියන් වහන්සේගෙන් ඉල්ලන්න. හරිද? මමත් ඔබ වෙනුවෙන් යාඥා කරන්න කැමැති. මේ අවස්ථාවේ මම පොඩ්ඩකට යාඥා කරන්නම්. ඇස් දෙක වහගන්න. ආදරවන්ත දෙවි පියාණෙනි මේ වැඩසටහන බලාගෙන ඉන්න කවුරු හරි දික්කසාද වෙන්නට තීරණය කරගෙන සිටිනවා නම් මම යාඥා කරනවා ඔබ වහන්සේගේ අත ඒ විවාහය මත තබා ඔබ වහන්සේ හාස්කමක් කළ මැනව ආශිර්වාද කළ මැනව ඒ ප්‍රශ්නය ඉවත් කළ මැනව යක්ෂයාව ඉවත් කළ මැනව ස්වාමීන් වහන්සේගේ හාස්කම ඔබ වහන්සේගේ සුවය ඒ පවුලට ඔබ වහන්සේ ලබා දුන මැනව හාස්කම් කළ මැනව යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්. හොඳයි අපි මෙතනින් ගිහිල්ලා ඊළඟ කාරණාව වෙනත් ස්ථානයකින් බලමු. මලාකී පළවෙනි පරිච්ඡේදයේ කාරණා 4ක් අපි බැලුවා. මලාකී දෙවෙනි පරිච්ඡේදයේ කාරණා 4කුත් අපි බැලුවා. ඔන්න දැන් අපි ඇවිත් ඉන්නේ මලාකී තුන්වෙනි පරිච්ඡේදයට. මේ පරිච්ඡේදය නම් ගොඩක් දේවල් තිබුණට ඒ දේවල් සියල්ල දේවල් දෙකකට සාරාංශය වෙලා තියෙනවා. ඒකේ පළවෙන්න තමයි දසයෙන් කොටස සහ සම්මාදම පිළිබඳව දෙවියන් වහන්සේ ඊශ්‍රායල් සෙනඟට කියන කතන්දරේ. මොකද්ද කියලා අපි බලමුද? මලාකී 3 වෙනි පරිච්ඡේදයේ 8 සිට 10 දක්වා අපි කියවමු. මලාකී 3 8 සිට 10 දක්වා. මිනිස්සෙක් දෙවියන් වහන්සේගෙන් කොල්ල කනවා ඇද්ද? නුඹලා නම් මාගෙන් කොල්ල කන්නහුය. එහෙත් අපි කෙසේ ඔබ වහන්සේගෙන් කොල්ල කෑවෙමුදැයි නුඹලා අසන්නහුය. ඔත්තු වලින් සහ එසවින් පූජා වලිනුය. ශාපය නුඹලා පිටට පැමිණ තිබේ. මක් නිසාද නුඹලා එනම් මේ මුළු ජාතිය මාගෙන් කොල්ල කන්නහුය. මාගේ ගෘහයෙහි භෝජන තිබෙන පිණිස නුඹලා ගබඩාගෙට ඔතු සියල්ල ගෙනවුත් මා විසින් නුඹලාට අහසේ කවුළු ඇර ඉඩම් මදි වෙන තරම් නුඹලාට ආශිර්වාදයක් වගුරවා දෙන්නේ නැද්ද කියා එයින් මා සෝදිසි කළ කර බලපල්ලායයි සේනාවල ස්වාමීන් වහන්සේ කියනසේක. දැන් මිත්‍රවරුනි නැවත වාරයක් ඔන්න සේනාවල ස්වාමීන් වහන්සේ කතා කරනවා. මිනිස්සෙක් දෙවියන් වහන්සේගෙන් කොල්ල කනවද ඔයි කියලා අහනවා දෙවියන් වහන්සේ. ඉතින් මේ මිනිස්සු අහනවා අපි කොහෙද කොල්ල කෑවේ? අපි කොහොමද එහෙම කරේ? ඇයි ඔහොම කියන්නේ කියලා. ඒකට තමයි දෙවියන් වහන්සේ කියන්නේ ඔතු වලින් සහ එසවීම් පූජා වලින්. ඔතු කියලා කියන්නේ මොනවද දන්නවද? දසයෙන් කොටස. ඒ කියන්නේ මිත්‍රවරුනි අපේ පරණ ගිවිසුමේදී දෙවියන් වහන්සේ මිනිසුන්ට කියලා දීලා තිබුණා තමන්ගේ ආදායමෙන් පළවෙනි 10න් කොටස. ඒ කියන්නේ 100ට පළවෙනි 10 දෙවියන් වහන්සේට දෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ දේව මාලිගාව තියෙන කාලේ දේව මාලිගාවට ගෙනියන්න ඕනේ. ඊට කලින් කූඩාරම තිබුණු කාලේ කූඩාරම් මණ්ඩපයට ඒ ඔතු ගෙනියන්න ඕනේ 10න් කොටස. එතකොට ඒ මිනිස්සුන්ට ඒක වගකීමක් නියෝගයක්. ව්‍යවස්ථානුකූල නියෝගයක්. ඉතින් දැන් මලාකීගේ කාලේ මොනවද? දැන් ඉතින් ඔක්කොම ආර්ථිකව වැටිලා
දැන් ඉතින් ඒගොල්ලන්ට දුක් වෙන්න හේතු කාරණා තියෙනවානේ. ලෝභ වෙන්නේ නැතුව බෑනේ. ඒ නිසා ඒගොල්ලෝ මොනවද කරන්නේ? දැන් 10න් කොටස හරියට දෙන්නේ නැහැ. දැන් පරණ කිවිසුමේ මිත්‍රවරුනි පළවෙනි 10% ගෙනියලා දෙන්න ඕනේ දේවමාලිගාවට. ඊගාවට තවත් 10%ක් රජමාලිගාවට ගෙනියලා දෙන්න ඕනේ. ඒ වගේම අස්වැන්න කරනකොට අවසාන 10% ඒ අය නෙලන් නැතුව ඒක ඉතුරු කරන්න ඕනේ දුගී දුප්පත් අයටයි හයිකුණ්ඩක වගේ අයටයි ඇවිත් ඕන විදියට ඒවා භුක්ති විඳින්න. හරිද? ආපහු තේරුම් කරලා දෙන්න. ඔන්න දැන් මට ඉඩමක් තියනවා කියමුකෝ. විශාල ඉඩමක්. දැන් අස්වැන්න නෙලනකොට ඒක කොටස් 10කට බෙදනවා. හොඳේ. පළවෙනි කොටස ඒ 10න් පළවෙනි කොටස මම අස්වැන්න කරලා කපලා මට පාවිච්චි කරන්න බෑ, විකුණන්න බෑ, කාටවත් දෙන්න බෑ. කෙලින්ම දේවමාලිගාවට ගෙනියන්න ඕනේ. හරිද? ඊගාවට දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි, පස්වෙනි, පහවෙනි, හත්වෙනි, අටවෙනි සහ නවවෙනි කොටස් මම කපලා හිටන් ඒක මට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඒවෙන් එකක් රජතුමාට දෙන්නත් ඕනේ. අර 10න් අන්තිම එක තියෙන්නේ. ඒක මම අස්වැන්න කරන්න බෑ, කපන්න බෑ, නෙලන්න බෑ. ඒක හැමම ඉතුරු කරන්න ඕනේ. එතකොට මේ කාට හරි දුගී දුප්පත් මිනිස්සුන්ට ඇවිත් ඕවා කපාගෙන යන්න පුළුවන්. ඒවට තමයි සම්මාදම කියලා කියන්නේ. එතකොට මිත්‍රවරුනි අද ඉතින් අපි හැම කෙනාම ගොවියෝ නෙවෙයිනේ. අද ක්‍රිස්තියානිකාරයට දෙවියන් වහන්සේ කියලා තියෙනවා ආර්ථික සඵලත්වය සඳහා අපි සභාවට අපේ ගබඩාව ඉතින් දේවමාලිගාවක් නෑනේ අපිට. අපේ ගබඩාව අපේ සභාව. අපි කොහෙන්ද වචනය අහන්නේ, අපිව කොහෙන්ද නඩත්තු වෙන්නේ? ඒ සභාව තමයි අපේ ගබඩාව. ඒ ගබඩාවට අපේ ආදායමෙන් ඕනෑම 10%ක් නෙවෙයි. පළවෙනි 10. ඒ කියන්නේ 10න් පළවෙනි කොටස අපි ගෙනියන්න ඕනේ. තේරෙනවද? හොඳට මතක තියාගන්න මිත්‍රවරුනි. නිකන් 10න් ඕනම එකක් නෙවෙයි ගෙනියන්න ඕනේ. පළවෙනි 10න් කොටස ගෙනියන්න ඕනේ. අද ක්‍රිස්තියානිකාරයා මොනවද දන්නවද කියන්නේ? අනේ මට නම් ආසයි දෙන්න. හැබැයි ජීවන වියදම බලන්නකෝ. අපිට තියෙන අවශ්‍යතාවයන් එක්ක බලනකොට ගෙවල් කුලි ගෙවන්න ඕනේ, වතුර බිල් ගෙවන්න ඕනේ, ලයිට් බිල් ගෙවන්න ඕනේ, දරුවන්ගේ ඉස්කෝල වලට වියදම් කරන්න ඕනේ, ගෙදර උයන්ඩ පිහන්න ගන්න ඕනේ. ඔය දේවල් ඔක්කොම කරලා අන්තිමට 10න් කොටස දෙන්න ඉතුරු වෙන්නේ නැහනේ කියලා කියනවා. මිත්‍රවරුනි, ඉතුරු වෙන එකෙන් නෙවෙයි 10න් කොටස දෙන්න ඕනේ. අපේ ආදායමෙන් පළවෙනි 10න් කොටස අයින් කරන්න ඕනේ සභාවට. ඒක අයින් කරලා එන්විලොප් එකක් අරගෙන ඒ 10න් කොටස අරන් දාලා අලවලා බයිබලයේ අස්සට ගහලා ඒක අමතක කරලා දාන්න ඕනේ ඉරිදා ගිහිල්ලා දානකම්. හරිද? ඊට පස්සේ අර ඉතිරි 10න් 9 තියෙනවානේ. ඒවයින් තමයි ගෙවල් කොලි ගෙවන්න ඕනේ, වතුර බිල් ගෙවන්න ඕනේ, ලයිට් බිල් ගෙවන්න ඕනේ, ඉස්කෝලේ ෆීස් ගෙවන්න ඕනේ, සීසන් ටිකට් එකට ගෙවන්න ඕනේ. ඒ දේවල් සෑම දෙයක්ම කරන්න ඕනේ. අන්තිමට ආහාරයට අපේ ගෙදර කෑමට කියලා වියදම තියන්න ඕනේ. එතකොට දෙවියන් වහන්සේ මොනවද දන්නවද මෙතන කියලා තියෙන්නේ? ඔය විදියට මට ඔතු දීලා බලාපියව, සෝදිසි කරලා මාව බලාපියව, අහසේ කවුළු විවෘත කරලා ඉඩ නැති තරමට මම ආශිර්වාදයක් වගුරන් නැද්ද කියලා. ආශිර්වාද නෙවෙයි, ආශිර්වාදයක්. දැන් ඔතන මිත්‍රවරුනි නුඹලාට ශාපය පැමිණ තිබෙනවා කියලා ශාපය කියන ඒක වචනය පාවිච්චි වෙලා තියෙනවා. ඒ වගේම 10 වෙනි පදේ ආශිර්වාදයක් මම අහසේ කවුළු විවෘත කොට වගුරන් නැද්ද කියලා ආශිර්වාදයක් ඒක වචනෙන් කතා කරලා තියෙනවා. නිකන් ශාප කියලා බහු වචනෙන් ආශිර්වාද කියලා බහු වචනෙන් කතා කරලා අපි දේව ධර්ම ඉගැන්වීම පටලව ගන්න හොඳ නැහැ. හරි? ක්‍රිස්තියානිකාරයට ශාපය තියනවද නැද්ද කියලා මම පාස්ටර්ගෙන් අහමු වැඩසටහනේ කතා කරනවා. ඒකේ මම කියන්න හදන්නේ ක්‍රිස්තියානිකාරයට ශාප නැහැ. ඒ ඔක්කොම යේසුස් වහන්සේ කුරුසියේ ඔසවලා ඉවරයි. හරිද? හැබැයි මෙතන කතා කරන ශාපය මොනවද දන්නවද? ආර්ථික ශාපය. අපි හරියට 10න් කොටස දුන්නේ නැත්නම් අපේ ආර්ථිකයට පහර වදිනවා. අපේ ආර්ථිකය ශාපලත් ආර්ථිකයක් වෙනවා. කොච්චර හම්බ කරත් අර හග්ගයි පොතේ කියලා තියෙනවා වගේ නිකන් මේ හිල් වෙච්ච පසුම්බියකට දානවා වගේ දාන්න වෙනවා. සල්ලි කොහෙන් යනවද දන්නේ නැහැ. හරිද? මං කියන්නද මිත්‍රවරුනි අද බොහෝ ක්‍රිස්තියානිකාරයන් ලෝභයෝ වෙලා. හරිද? ඒගොල්ලෝ ඔතු දෙන්න තමයි ñarñුම් ගහන්නේ. ඇයි ගෙවල් කුලිය හරියට ගෙව්වේ නැත්තම් ගෙදරින් පන්නයිනේ. ලයිට් බිල් හරියට ගෙව්වේ නැත්තම් ලයිට් බිල් කපයිනේ. වතුර බිල් හරියට ගෙව්වේ නැත්තම් වතුර බිල් කපයිනේ. වරිපනම් බදු අරවා මේවා හරියට ගෙව්වේ නැත්තම් ආණ්ඩුවෙන් උසාවියට කැඳයිනේ.
ඒ බයට ඒවා සේරම හරියට ගෙවනවා. ඒ වගේම ගෙදර ඉතින් කෑම බීම නැතුව කන්න නැතුව බොන්න නැතුව ඉන්නත් බෑනේ කියලා ගෙදර කෑම බීමට වියදම් කරනවා. ඉතින් අර දසයෙන් කොටසට තමයි අත තියන්නේ. ඇයි? මිනිස්සුන්ට පුදුම එඩිතරකමක් තියෙනවා දසයෙන් කොටසට අත තිබ්බා නම් මොනවත් වෙන්නේ නැහැ කියලා. මං කියන්නේ දෙකක්. දසයෙන් කොටස හරියට ගෙවන්නේ නැති මිනිසුන්ට අනවශ්‍යව වියදම් එනවා. හරිද? නිකන් අසනීප ඇවිල්ලා ඉස්පිතාල ගණන් වියදම් කරන්න වෙනවා. හරි? නිකන් හොඳට තිබුණු වහල තෙමෙන්න ගන්නවා. හරි? හොඳට තියෙන රේඩියෝ එක ටීවී එක කැඩෙනවා. හොඳට තියෙන බඩු කැඩෙනවා. නිකන් යනකොට ගලකට කකුල වැදිලා තුවාලයක් හැදෙනවා. ආයෙ ගිහිල්ලා ඒකට පත්තු බැඳ බැඳ ඉන්න වෙනවා ගෙවලා. හරි? ඒ වගේ මිත්‍රවරුනි මොනවා හරි ක්‍රමයකින් ආර්ථික ශාප එන්නවාමයි. හැබැයි අපි දසයෙන් කොටසයි සම්මාදමයි අවංකව අපි ගෙවුවොත් දෙවනාංශ කියන්නේ අහසේ කවුළු විවෘත කොට ආශිර්වාදයක්. ඒක වචනයකින් මොනවද ආශිර්වාදය? ආර්ථික ආශිර්වාදය. තේරෙනවද? මගෙන් අහනවා කට්ටිය පාස්ටර් දසයෙන් කොටස හරියට ගෙව්වේ නැත්නම් ස්වර්ගයට යන්න බැරිද? කවුද ස්වර්ගය ගැන උතන කතා කරේ? ස්වර්ගයට යන්න අපි පගා දෙන්න ඕනේ නැහැ. දසයෙන් කොටස ගෙවලා තමයි ස්වර්ගයට යන්න ඕනේ කිව්වනම් එතකොට දසයෙන් කොටස පගාවක්. දසයෙන් කොටස දෙන මනුස්සයාට දීමනා ආත්මිකව ලැබෙනවා නම් එතකොට ඒ දසයෙන් කොටස පගාවක්. දසයෙන් කොටස ගෙවන නිසා වෙන වෙන ආශිර්වාද ලැබෙනවා නම් එතකොට ඒ දසයෙන් කොටස පගාවක්. දසයෙන් කොටස කියන්නේ පගාවක් නෙවෙයි. දෙවියන් වහන්සේ ළඟ සල්ලි නැතුව ඉල්ලනවා නෙවෙයි. ඒ දසයෙන් කොටස දෙනකොට දෙවියන් වහන්සේ ආර්ථික ආශිර්වාදය අපිට වගුරනවා. තේරෙනවද මං කියන එක? ආර්ථිකව අපි දසයෙන් කොටස දෙන්න ඕනේ. හොඳයි. එතකොට මෙතන කියලා තියෙනවා උඹලා මාව රවට්ටනවා. ඒ නිසා හරියට දසයෙන් කොටස දුන්නොත් ඔබට ආහසේ කවුල විවෘත කොට ආශිර්වාදය වගුරනවා කියලා. දැන් සමහර ක්‍රිස්තියානි අය මගෙන් මෙන්න මේ විවිධාකාර ප්‍රශ්න අහනවා. ඉතින් ඒවට මම උත්තර දෙන්න දැන් ලෑස්ති. ඔන්න පළවෙනි ප්‍රශ්නේ. පාස්ටර් අපේ සභාවටද දෙන්න ඕනේ? ඔව්. ඔබ යන සභාවට තමයි ඔබේ දසයෙන් කොටස යන්න ඕනේ. ඇයි? ඔබේ ගබඩාව ඒක තමයි. හරිද? ඔබේ සභාවට සල්ලි ඕන තරම් තියනවද? ලොකු සභාවක්ද? අවශ්‍යතාවයක් නැද්ද? හරිද? ඔබේ සල්ලි තියාගෙන ඒගොල්ලන්ට වැඩක් නැද්ද? ඒවා තමුන්ට වැඩක් නැහැ. හරිද? ඒක තමුන්ගේ මුදලම නෙවෙයි. ඒක දෙවියන් වහන්සේගේ මුදල. ඒ නිසා ඒක දෙවියන් වහන්සේට දිය යුතුයි. සභාවට ගිහිල්ලා දෙන්න ඕනේ. හරිද? එතකොට පාස්ටර් අපි දුගී දුප්පත් අයට මේ වැන්දපුවන්ට මේ අමාරුවේ ජීවත් වෙන වෙන සභාවන් වලට අවශ්‍යතාවයන් තියෙන දේවදාසීන්ට දෙන්න හොඳ නැද්ද? දසයෙන් කොටස දෙන්න බෑ. ඕවට දෙනවා නම් වෙනම සම්මාදම් දෙන්න. ඕගොල්ලන්ගේ සල්ලි වලින් දෙන්න. ඔබගේ සභාවට යා යුතු ඔබගේ දසයෙන් කොටස ඔබ වෙන කාටවත් දෙන්න බෑ. මම මගේම අත්දැකීම මේ මගේ වැඩසටහන බලන සමහර අය ඕගොල්ලොත් මගෙන් අහලා ඇති පාස්ටර් මගේ දසයෙන් කොටස ටිකක් තියෙනවා ඔයාලට දෙන්නද කියලා. මම මොනවද කියලා තියෙන්නේ? කවදාවත් මගේ සභාවට එන්නේ නැති කවුරුත් මට දසයෙන් කොටස දෙන්න බෑ. මගේ සභාවට දසයෙන් කොටස දෙන්න බෑ. තමුන්ගේ සභාවට තමයි දසයෙන් කොටස දෙන්න ඕනේ. දේවගැතිවරයාට දෙන්න බෑ. හරිද? ගෙවල් වලට පාස්ටර් එනකොට දසයෙන් කොටස දෙනවා සම්මාදමක් හැටියට. කවදාවත් ඒක කරන්න එපා. දසයෙන් කොටස සභාවට යන්න ඕනේ. සභාවට දමන ඒ දසයෙන් කොටස අරගෙන දේවදාසයා තීරණය කරන්න පුළුවන් ඒ සභාවේ මොන මොන දේවල් වලටද ඕක වියදම් කරන්නේ. නැත්තම් වෙන සභාවන්ට මේ සභාව හරහා ආශිර්වාද දෙනවද කියලා. හොඳට තේරුම් ගන්න. හරිද? හරි. දැන් තවත් ප්‍රශ්නයක් තියෙනවා. සමහරු කියනවා ඉතින් අපිට පඩිය ලැබුණ ගමම්ම මේ දසයෙන් කොටස දෙන්න බෑ. කොහොම හරි ඒ මාසේ ටික හරි ගෙවලා කොහොම හරි දුන්නා නම් හරිනේ. නෑ. ඔය ගෙවීමේ ක්‍රමයට දසයෙන් කොටස දෙන්න දෙවියන් වහන්සේ අපිට ප්‍රස්තාව ලබලා දීලා නෑ. හරිද? දැන් මම මෙහෙම උදාහරණයක් ඔබට දෙන්නම්. ඒ උදාහරණයෙන් ඔබට තේරුම් ගන්න පුළුවන් වේවි දසයෙන් කොටස කියන්නේ මොකක්ද කියලා. මිත්‍රවරුනි, දසයෙන් කොටස අපේ සල්ලි නෙවෙයි. ඒක දෙවියන් වහන්සේගේ. දැන් මම ආව ඔයගොල්ලන් ගෙදර. දැන් මම කියලා තියෙනවානේ මට හරි ආසයි පොල් සම්බෝලේ කරවලයි බත් එක්ක කන්න කියලා. කොහොමද? ඔයගොල්ලන් ගෙදරට මම එනවලු. ඔයගොල්ලෝ සුදු බත් උයලා, සම්බෝල ටිකක් හදලා, කරවල ටිකක් බැදලා, මේ මිරිස් කරල් ටිකක් බැදලා මට එන්න කියලා තියෙනවා. ඉතින් මම එනවා ඔයගොල්ලන් ගෙදරට ඇවිල්ලා මම ඒවා කන ඒ චූන් එකට
මගේ මෝබයිල් ෆෝන් එක ඕගොල්ලන්ගේ ගෙදර මේසේ උඩ අමතක වෙලා තියලා මං ගියා. දැන් මගේ ටෙලිෆෝන් එක ඕගොල්ලන්ගේ ගෙදර. මම ගියා. හරි. දැන් ඕගොල්ලෝ හොඳ මිනිස්සු නම් මොනවද කරන්න ඕනේ? අන්න පාස්ටර් සුරේෂ්ගේ ටෙලිෆෝන් එක අපේ ගෙදර අමතක කරලා ගිහිල්ලා තියෙනවා කියලා ඒක ගෙනල්ලා මට දෙන්න ඕනේ. හදිසියෙවත් මාව ඕගොල්ලන්ට හම්බෙන්නේ නැහැ. ඕගොල්ලෝ වෙන රටක ජීවත් වෙනවා. මම ඕගොල්ලන්ගේ සභාවට දේශනා කරන්න ආපු වෙලාවේ ඕගොල්ලන්ගේ ගෙදරට ඔය කැම්ප් වේලකට ආවේ. එතකොට ඕගොල්ලෝ මොනවද කරන්නේ? හොඳ මිනිස්සු නම් ඒක අරගෙන ගිහිල්ලා ඕගොල්ලන්ගේ දේවදාසයන්ට දීලා කියයි මේ අර පාස්ටර් සුරේෂ් අපේ ගෙදරට ආවා. මේ ටෙලිෆෝන් එක අමතක කරලා ගියා. මේක එතුමාට දෙන්න කියලා ඕගොල්ලෝ දීලා යයි. හරිද මං කියන එක? දැන් ඕගොල්ලෝ කිව්වොත් එහෙම මම ටෙලිෆෝන් එක ඕගොල්ලන්ගේ මේසේ උඩ තියලා ගියා කියන එක ඕගොල්ලෝ දැකලා අනේ බලන්නකෝ දෙවියන්වහන්සේට ප්‍රශංසා වේවා. අපේ ගෙදරට මේ මොබයිල් ටෙලිෆෝන් එකක් නැහැ. දෙවියන්වහන්සේ අපේ ගෙදරටම ගෙනල්ලා මොබයිල් ෆෝන් එකක් දුන්නා කියලා ඕගොල්ලෝ ඒක අරන් ඒක පාවිච්චි කරොත් ඕගොල්ලෝ වගේ පාට හොරු වෙන කවුරුත් නැහැ. මගේ ෆෝන් එක ඕගොල්ලන්ගේ ගෙදර ඕගොල්ලන්ගේ මේස උඩ තිබ්බත් ඒක මගේ ෆෝන් එක. මං අමතක කරලා ආවේ. මට ඒක දෙන්න ඕනේ. හරිද? ඒ වගේ දසයෙන් කොටස කියන්නේ දෙවියන් වහන්සේ අපේ අවංකකම ක්‍රියා කරවන පිණිස දෙන වැරදීමක් වගේ දෙයක්. අපිට හරිනම් ලැබෙන්න ඕනේ අර දසයෙන් කොටස රහිත වූ ඉතිරිය. දැන් ඕගොල්ලන්ට රුපියල් 1000ක් පඩිය කියමුකෝ. හරිනම් ලැබෙන්න ඕනේ 900යි. අර 100 දෙවියන් වහන්සේ එකක් දාලා දෙන්නේ යක්ෂයා ඉදිරියේ දෙවියන් වහන්සේගේ නාමයේ ගෞරවය උදෙසා ඔබ ඒක අවංකව සභාවට දෙනවා කියන එක ප්‍රකාශ කරන්නයි. තමුන්ගේ වගකීම, තමුන්ගේ අවංකකම ප්‍රකාශ කරවන්නයි දෙවියන් වහන්සේ වැරද්ද ඕනේ කියලා කරන්නේ. හොඳේ. හරි. දැන් ඕගොල්ලෝ හොඳ මිනිස්සුලු. හැබැයි ඕගොල්ලෝ හොරු නෙවෙයිලු. ඉතින් මම ඕගොල්ලන්ගේ ගෙදර දාලා ගිය ටෙලිෆෝන් එක ඕගොල්ලෝ මේ පාවිච්චියට ගන්න නැල්ලු. හැබැයි ඕගොල්ලෝ මෙහෙම වැඩක් කරනවා. අනේ අපේ ගෙදරට ගිය මාසේ ඇවිල්ලා ගියා දුගී දුප්පත් පාස්ටර් කෙනෙක්. එයා අපිටත් කිව්වා මෙතන ඉඳලාම යාඥා කළා කිව්වා ස්වාමීනි මට ඉක්මනින්ම හොඳ ටෙලිෆෝන් එකක් ලබලා දෙන්න කියලා. ඉතින් බලන්නකො මේ අපේ ගෙදරම අපේ මේසේ උඩම ලස්සන ටෙලිෆෝන් එකක් තියෙනවා කියලා. මගේ ෆෝන් එක අරගෙන ඒ දේවගතිවරයාට යවුවා නම් ඒත් ඕගොල්ලෝ හොරු. ඒ දේවදාසයාට දෙන්න ඕනේ කියන ඒ හොඳ චේතනාව හොඳයි. නමුත් ඒක ඔබගේ මුදල් වලින් අරන් දෙන්න ඕනේ. මගේ ටෙලිෆෝන් එක අරන් දෙන්න එපා. හරිද? මගේ භාණ්ඩේ මට ඕනේ. හරිද? එතකොට සමහරව ඒකයි කරන්නේ. දසයෙන් කොටස ඒගොල්ලෝ කියනවා දැන් ඔයගොල්ලෝ මෙහෙම කිව්වොත් කොහොමද? පාස්ටර් සුරේෂ්ට මොකෝ? පාස්ටර් සුරේෂ්ට මේ ෆෝන් එක නැත්තම් තව ෆෝන් අරන් දෙන්න කට්ටිය ඇතිනේ කියලා ඔයගොල්ලෝ කියන්න බෑ. හරි එහෙම ඉන්නවද නැද්ද කියන එක වෙන කතාවක්. නමුත් මට කට්ටිය හිටියත් නැතත් මගේ ටෙලිෆෝන් එක අරගෙන වෙන කාටවත් දෙන්න එක උගල කර හොර වැඩක් නේ. ඒ වගේ දෙවියන් වහන්සේ ඔබට දීලා තියෙන සභාවට සල්ලි තියෙන්න පුළුවන්. අවශ්‍යතාවයක් නැති වෙන්න පුළුවන්. ඔබගේ සභාවට වඩා වූ අවශ්‍යතාවයක් තියෙන සභාවක් ඔයගොල්ලෝ දන්නවා වෙන්න පුළුවන්. ඔබගේ දේවගතිවරයාට වඩා අවශ්‍යතාවය තියෙන දේවගතිවරයෙක් ඔයගොල්ලෝ දන්නවා වෙන්න පුළුවන්. නමුත් ඔබගේ සභාවට යා යුතු දසයෙන් කොටස අරගෙන ඔබ වෙන සභාවකට වෙන දේවදාසයෙකුට දීම ඒත් හොරකම. නොදැනවත්ව මේක කරලා තිබ්බනම් ඊට පස්සේ කරන්න එපා. දැන් කරපු ඒවා ආය ගණන් හදලා බලාගෙන හිටියොත් එහෙම හොම්බෙන් යයි. හරිද? ඒක අමතක කරලා දාමු. හැබැයි මේ අද මේ පණිවිඩය ඇහුවයින් පස්සේ ඔය වැරද්ද ආය කරොත් දෙවියන් වහන්සේ විනිශ්චය කරાવી. හරිද? හරි. එතකොට දැන් තව දෙයක්. දැන් මගේ ටෙලිෆෝන් එක මන් තියලා ආවනේ. දැන් ඕගොල්ලෝ තීරණය කරනවා මගේ ටෙලිෆෝන් එක ගෙනියලා ඕගොල්ලන්ගේ පාස්වර්ඩ් දෙන්න. ඔන්න ඉරිදා ගෙනියලා ඒකේ කවරේ විතරක් දෙනවා. පාස්ටර් සුරේෂ්ගේ ටෙලිෆෝන් එක. ඉතින් එයා බල්ලා කියනවා. "ඕ කවරේ විතරයි නේ කියන්නේ." හරි. තව කැල්ලක් ඊළඟ සතියේ ගේන්නම්කෝ. ඊළඟ සතියේ අර බැටරිය විතරක් ගෙනියලා දෙනවා. හරි ඉතින් ගිය සතියේ කවරේ දුන්නා. අද බැටරිය දුන්නා. ඊළඟ සතියේ SIM එක ගේන්නම්කෝ. ආයේ තුන්වෙනි සතියේ ගෙනලා SIM එක දෙනවා. හතරවෙනි සතියේ මොනවත් ගේන්නේ නැහැ. පස්වෙනි සතියේ අන්තිමට අර ඉතිරි කෑලි ටික ගෙනල්ලා පාස්වර්ඩ් දීලා කියලා අන්න පාස්ටර් සුරේෂ්ගේ ෆෝන් එක අපි දුන්නා. හරිද? කියලා කිව්වොත් ඒක හොර වැඩක් කියන්නේ ඒක වංචා නෙවෙයි. ඒක ජරා වැඩක්. දැන් ඔහොම තමයි ගෙවීමේ ක්‍රමයට සමහරු දසයෙන් කොටස දෙන්නේ. හරි? රුපියල් 1000ක් හම් වෙනවා කියන්නකො 100ක් දෙන්න ඕනේ. අර එකවරට 100ක් දෙනකොට රිදෙනවනේ. ඒ නිසා රුපියල් 20ක් දෙනවා මේ ඉරිදා. රුපියල් 30ක් දෙනවා ඊළඟ ඉරිදා. රුපියල් 5ක් දෙනවා ඊළඟ ඉරිදා. කොහොම හරි සති 5කින් ඔය 100 ගෙවනවා. ඕක බෑ. මිත්‍රෝනේ හොඳට අහගන්න. ඔබගේ දසයෙන් කොටස. හරිද? ඔබගේ සභාවටයි ආයුත්තේ. ඒත් ඔබගේ දසයෙන් පළවෙනි කොටස
ඔතු කියලා කියන්නේ දසයෙන් කොටස නෙවෙයි. දසයෙන් පළවෙනි කොටස. ඔබගේ සභාවට ඔබ දීලා හිටන් ඊට පස්සේ ඉතිරි මුදලින් ඔබට වෙන කාට හරි ඔබට තෑගි දෙන්න පුළුවන්. මේ මට එන ටෙලිෆෝන් කෝල් මට මිනිස්සු කියන කතා පාස්ටර් ඔයාට අපිට දසයෙන් කොටස දෙන්න දෙවියන් වහන්සේ කිව්වා කියනවා සමහරු. මං අහනවා දෙවියන් වහන්සේ කියන විදියක් නැහැ මොකද දෙවියන් වහන්සේගේ බයිබලයට විරුද්ධයි මේක. හරිද? මිනිස්සු මට දෙන්නම් කියපු දසයෙන් කොටස් මම බාර අරගෙන තිබ්බනම් අද පාස්ටර් සුරේෂ් ප්‍රකෝටිපතිවරේ. ඇයි? බොහෝම මේ වැඩසටහන බලන බොහෝම දෙනෙක් ඔයගොල්ලන්ගේ දසයෙන් කොටස් මට දෙන්න කැමති වෙනවා කියන එක මම දන්නවා. බොහෝ අය මට කතා කරලා තියෙනවා. කවදාවත් ඒ කරන්නේ නැහැ මං. ඇයි දන්නවද? ඔබගේ දසයෙන් කොටස ඔබගේ සභාවට අයිති දෙයක්. ඒක එහෙ යන්න ඕනේ. ඔබගේ සභාවට සල්ලි තියනවද නැද්ද? ඒක වැඩක් නැහැ. ඒකට යන්න ඕනේ. මට දසයෙන් කොටස ගන්න මම සභාවක් නෙවෙයි මම මිනිස්සෙක්. මිනිස්සෙකුට අයිතියක් නැහැ. පාස්ටර් කෙනෙකුට අයිතියක් නැහැ දසයෙන් කොටස ගන්න. මේ වැඩසටහන බලන ඔබ කවුරු හරි දේවගැතිවරයෙක් ඉන්නවා නම් ඔබගෙන් මං ඉල්ලන්නේ මොනවද දන්නවද පාස්ටර්? පාස්ටර් ඔයාගේ මිනිස්සුන්ගේ දසයෙන් කොටස් ඔයා අතට ගන්න එපා. ඒක ඔයාගේ නෙවෙයි. ඒක සභාවට. සභාවට දැම්මයන් පස්සේ ඒගොල්ලෝ සභාවට දැම්මයන් පස්සේ ඒක සභාවට අයිති දේ ඒක අරගෙන පරිහරණය කරන අයිතිය දේවගැතිවරයාට තියෙනවා. හරිද? එතකොට මිත්‍රෝන්නේ ඔන්න තව අවසාන දේ මං කියන්නම් මේ උතු පිළිබඳව. දැන් මගේ ටෙලිෆෝන් එකේ ඔක්කොම කෑලි ටික දැන් ගිහිල්ලා දීලා ඉවරයිනේ. ටෙලිෆෝන් එක ගිහිල්ලා දුන්නානේ. ඒ දේවගැතිවරයාව හම්බෙන සැරේට මේ අරක දුන්නද? පාස්ටර් සුරේෂ්ට යවුවද කියලා අහන්න ඕනේ. ඒක යවුවත් නැතත් ඒක යාගේ වගකීම. ඒ ඕගොල්ලෝ ගිහිල්ලා මගේ ටෙලිෆෝන් එක ඔබගේ පාස්ටර්ට දීලා ඒ පාස්ටර් මට දෙන්න නැතෝ ඒක වමට ගැහුවොත් ඒක යාගේ ප්‍රශ්නයක්. ඒ වගේ ඔබ සභාවට දෙන දසයෙන් කොටස ඒ සභාව හරි විදියට පරිහරණය කරනවද? ඒක තියාගෙන ඒගොල්ලෝ මොනවද කරන්න කියන එක ඒගොල්ලෝ දෙවියන් වහන්සේ බලාගයි. ඔගොල්ලෝ දසයෙන් කොටස දීලා ඊගාවට පාස්ටර් ලස්සන කමිසයක් දාගෙන යනකොට අපි දීපු ඒවායින් තමයි ඔවා ඒවා කියන්න එපා. හරිද? දෙවියන් වහන්සේට ඔගොල්ලෝ දීලා කරබාගෙන ඉන්න දෙවියන් වහන්සේ ඊටු ටික බලාගයි. ඔන්න අවසාන දෙයක් මම කියන්නම් හොඳේ. සමහර සභාවන් වල සමහරු කියනවා මේ ප්‍රීතියෙන් දෙන්න පිළිබඳව දෙවියන් වහන්සේ සතුටෙන් ඉන්නවා කියලා. ඒ නිසා දසයෙන් කොටස සන්තෝෂයෙන් අරගෙන ඉන්න කියලා. කොරින්ති පොතේ කියලා තියෙනවා තමයි. ඒ සම්මාදම ගැන තමයි කියන්නේ. දසයෙන් කොටස ගැන නෙවෙයි. ඒ දන්නවද? දසයෙන් කොටස දෙවියන් වහන්සේට අයිති දෙයක්. දැන් අර මගේ ටෙලිෆෝන් එක ඔයගොල්ලන් ගෙදර මම අමතක කරලා ආවනේ. දැන් ඒක අරගෙන ඕගොල්ලෝ හරි පාස්ටර් සුරේෂ් මේ වාගේ ටෙලිෆෝන් එක අපේ ගෙදර තියලා ආවා වෙන්න කියලා නට ඇවිල්ලා මට දුන්නත් මට ප්‍රශ්නයක් නැහැ. ඔයි පාස්ටර් සුරේෂ් නැද්ද ඉස්සේ තමුසේ මේ අපේ ගෙදර ඇවිල්ලා ටෙලිෆෝන් එක තියලා ගියා. ඔය වගේ වැඩ කරන්න එපා හරිද? එන්න තියා ගන්නවා. කියලා නිකන් ඔරොප්පෙන් දුන්නත් කමක් නැහැ. අයියෝ බසරේ අපිට ටෙලිෆෝන් එකක් ඕන වෙලාවේ ඔයාගේ ෆෝන් එක අපේ ගෙදර තියලා ගියානේ. කියලා අඬ දුන්නත් කමක් නැහැ. මට මගේ ටෙලිෆෝන් එක ආවනම් ඇති. ඒ වගේ මිත්‍රවරුනි දසයෙන් කොටස දෙවියන් වහන්සේට සභාවට දෙනකොට අඬ ගෙනියලා දෙන්න, නහයෙන් අඬ ගෙනියලා දෙන්න, ඔරොප්පෙන් ගෙනියලා දෙන්න, ප්‍රීතියෙන් ගෙනියලා දෙන්න ප්‍රශ්නයක් නැහැ. ගෙනියලා දෙන්න. හැබැයි දැන් ඕගොල්ලන්ගේ ගෙදර මං ඇවිල්ලා ඉන්නකොට ඕගොල්ලෝ තේ කෝප්පයක් අරගෙන මට දෙනකොට කොහොමද දෙන්න ඕනේ? සන්තෝෂෙන්, සෙනාසුසු මුහුණෙන්. ඕගොල්ලෝ මට ආගන්තුක සත්කාරය දුන්නොත් තමයි මම ප්‍රීතියෙන් එක බාරගන්නේ. කොහොමද ඕගොල්ලෝ තේ කෝප්පයක් අරගෙන මේ අද කිරි පැකට් එකක් විකුණන මිලයට අද තේ ගණන් වලට පාස්ටර් ඔය අපේ ගෙදරට ආව තේ බොන්න මෙන්න බොන්න කියලා කරන මං කරා අනේ ඕගොල්ලන්ගේ තේ කෝප්පේ තියාගන්න කියලා කියනවා. ඒ වගේ ඔයගොල්ලෝ දෙවියන් වහන්සේට සම්මාදන් දෙනකොට අන්න එතකොට අර කොරින්ති පොතේ කියලා තියෙනවා වගේ ප්‍රීතියෙන් සිනාසුසු මුනේ ඔයගොල්ලෝ ඇවිල්ලා දෙන්න. හැබැයි දසයෙන් කොටස කොහොම දුන්නත් අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ඒ නිසා මිත්‍රවරුනි අපේ පාඩමේ මලාකි පොතේ 9 වෙනි කාරණාව හැටියට අපි බැලුවේ මලාකි පොතේ 3 ඉඳලා 8 දක්වා දසයෙන් කොටස අපි දෙන්න ඕනේ. කියන්න එපා මේක පරණ ගිවිසුමට ආවේනික දෙයක් මේක අලුත් ගිවිසුම නැහැ කියලා. මේ පරණ ගිවිසුම ඇත්තට පටන් ගන්න දෙවියන් වහන්සේ මෝසෙස් සමග කරගත්ත ගිවිසුමත් එක්කනේ. ඒක තියෙන්නේ ක්‍රියාවස්ථාවේ. ඒ කියන්නේ නික්මයාම 20. අරහෙ උත්පත්ති 14. ආබ්‍රහම් පරණ ගිවිසුම දෙවියන් වහන්සේ ඇති කරන්නත් කලින් ආබ්‍රහම්
මෙල්කිසෙදෙක්ට 10න් කොටස දුන්නා. ඒ කියන්නේ 10න් කොටස පරණ ගිවිසුමටත් කලින් තිබුණ දෙයක්. අලුත් ගිවිසුමේ යේසුස් වහන්සේ උගන්වනවා පරිසවරුන්ට කියනවා අයිසේ උඹලා ඔතු මේ උඹලා හැම දෙයින්ම මේ ඔතු දෙනවා හැබැයි උඹලා මේ වැන්ද බුවන්ගේ ගෙවල් කොල්ල කනවා ජරා වැඩ කරනවා. ජරා වැඩ කරන්නත් බෑ 10න් කොටස දීම නවත්තන්නත් බෑ කියලා කියනවා. හරිද? ඒ නිසා 10න් කොටස පරණ ගිවිසුමේ තිබුණාට ඊට කලින් ඉඳන් පැවතීගෙන දෙයක් එන දෙයක් අලුත් ගිවිසුමෙත් තාහුරු වෙන දෙයක්. ඒ නිසා මිත්‍රවරුනි හරි විදියට අවංකව අපි 10න් කොටස දීමෙන් අපි ආර්ථික ආශිර්වාදය අත්පත් කරගමු. මීට කලින් ඔබ 10න් කොටස හරි විදියට දීලා නැත්තම් දැන් ඒව ගණන් හද ඉන්න ගියොත් ඉවරයි. හරිද? අපි සිංහලෙන් කියන්නේ හොම්බෙන් යනවා කියලා. ඒක වෙයි. ඒ නිසා අද සිට අවංකව ස්වාමිනේ මීට කලින් මං කොහොම හිඳලා තිබ්බා. අද සිට මම මගේ 10න් කොටස සහ සම්මාදමේ අවංකව ඉන්න යනවා කණ්ඩ බොණ්ඩ නැති වුණා කියලා ඔයගොල්ලන්ගේ සභාවට 10න් කොටසයි සම්මාදමයි දීලා බලන්න දෙවියන් වහන්සේ ආසේ කවුළු විවෘත කළා ඔයගොල්ලන්ට ආශිර්වාද කරයි. හොඳයි දැන් අවසාන කොටසට අපි යමු. දැන් අපි අවසාන කොටසට පැමිණ සිටින්නේ මලාකි 3:13 සිට මම කියවන්නම්. නුඹලාගේ වචන මට විරුද්ධව තදව තිබේ යයි ස්වාමීන් වහන්සේ කියනසේක. එහෙත් අපි ඔබ වහන්සේට විරුද්ධව කුමක් කීවේමුදයි නුඹලා අසන්නහිය. නුඹලා කතා කොට දෙවියන් වහන්සේට සේවය කිරීම නිෂ්ඵලය. අපි උන්වහන්සේගේ නියමය පවත්වා සේනාවල ස්වාමීන් වහන්සේ ඉදිරියෙහි ශෝක ලෙස හැතුරුනායෙන් ඇති වාසිය මොකද? එබැවින් උඩඟු තැනැත්තෝ වාසනාවන්තයෝ යයි අපි දැන් කියමුව. හරිද? දැන් මලාකි පොතේ 10 වෙනි පැමිණිල්ල අපි බැලුවොත් දෙවියන් වහන්සේ මලාකි තුලින් ඊශ්‍රායල් සෙනඟට කියනවා ඔයගොල්ලන්ගේ වචන මට ආස නැහැ. ඔයගොල්ලෝ කතා කරන දේවල් මට ආස නැහැ. හරිද? මොකද මේ 16 වෙනි පදයේ තියෙනවා එකල ස්වාමීන් වහන්සේ කෙරෙහි බය ඇත්තෝ එකිනෙකා සමග කතා කරගත්තෝය. ස්වාමීන් වහන්සේද කන්දී ඇසුසේක. එවිට ස්වාමීන් වහන්සේ කෙරෙහි බය ඇත්තා වූ උන්වහන්සේගේ නාමය සැලකුවා වූ අය ගැන උන්වහන්සේ ඉදිරියෙහි සිහිවීමේ පොතක් ලියන ලද්දේය. හරිද? මතක පොතක්. දෙවියන් වහන්සේ ලියා ගන්නවලු. ඒ ඇයි? අපි දෙවියන් වහන්සේට බය වෙන අපි කතා කරන දේවල් ගැන සටහන් කර ගන්නවලු. ඉතින් ඒකට හේතුව ක්‍රිස්තියානිකාරයාගේ මුඛයෙන් පිට වෙන සෑම වචනයක්ම වටිනවා. කාටද? ඔබට වටින්නේ නැතත් දෙවියන් වහන්සේට වටිනවා. මොකද දෙවියන් වහන්සේගේ දරුවෝනේ අපි. එතකොට දෙවියන් වහන්සේට වටිනවා අපි කතා කරලා කියන දේවල්. දැන් මෙතන මලාකිගේ කාලේ ඉන්න මිනිස්සු මං කිව්වනේ ඒගොල්ලෝ ආර්ථික අමාරුකමින් ඒගොල්ලෝ අමාරුවෙන් ජීවත් වීගෙන ඉන්නකොට දෙවියන් වහන්සේට සේවය කරනකොට ලාභ බලාපොරොත්තු වුණා කියලා මතකද? ඉතින් අර දෙවියන් වහන්සේට සේවය කරනකොට මේ භෞතික ආර්ථික ලෞකික ලාභ ඒ අයට ලැබුණ නැතිකොට ඒගොල්ලෝ මොනවද කියන්න ගත්තේ? වැඩක් නැහැ. දෙවියන් වහන්සේට සේවය කරලා තීරුමක් නැහැ. දෙවියන් වහන්සේට කරාට අර දෙවියන් වහන්සේට සේවය කරන්නේ නැතිව අර උඩංගුව ඉන්නේ උන් අපිට වඩා හොඳට ඉන්නවනේ කියලා මෙහෙම කියනකොට දෙවියන් වහන්සේ කියනවා මේවා මට කැමති නෑ ඔයගොල්ලෝ කතා කරන වචන කියලා. මිත්‍රවරුනි අද ක්‍රිස්තියානිකාර අපි කතා කරලා කියන්නේ මොන වගේ දේවල්ද? මං කියන්න දෙකක්. දේව සේවයට විරුද්ධව කතා කරන්න එපා. හරිද? දන්නවනේ මං ගැන කියලා තියෙනවා. මම දවසකට රුපියල් 10 පඩියට ටේලර් කෙනෙක් ගාව බොත්තම් මහලා තියෙනවා. මම රත්තරන් සාප්පුවක වැඩ කරන මිනිස්සුන්ට තේ ගෙනල්ලා දීලා ටී බෝයි හැටියට වැඩ කරලා තියෙනවා. මම බඩු භාණ්ඩ විකුණපු සේල්ස් රෙප් හැටියට වැඩ කරලා තියෙනවා. මම ඒරියා මැනේජර් කෙනෙක් හැටියට වැඩ කරලා තියෙනවා. කළමනාකාර මහත්තයෙක් හැටියට වැඩ කරලා තියෙනවා. මම වෛද්‍යවරයෙක් හැටියට වැඩ කරලා තියෙනවා. මම ප්‍රොෆෙසර් කෙනෙක් හැටියට වැඩ කරලා තියෙනවා. රුපියල් 10ක බොත්තම් මහාන වෘත්තිය පටන් ඉහළතම මට්ටමේ මාසෙකට ලක්ෂ 40ක් වැනි ලාංකික රුපියල් වලින් උපයන ඒත් අනුගණන් වල එච්චර ලොකු රැකියා පවා මම කරලා තියෙනවා. මම කියන්නේ මොනවද දන්නවද මිත්‍රවරුනි? දෙවියන් වහන්සේගේ සේවය තරම් උතුම් වටිනා වෘත්තියක් මේ ලෝකේ නැහැ. ඒ නිසා මං කියන දේ අහගන්න හොඳට මිත්‍රවරුනි.
සේවයට විරුද්ධව කතා කරන්න එපා. අපි දන්නවද සමහර වෙලාවට ඔබගේ දරුවෝ මට ආසයි සේවය කරන්න කියලා කියනකොට ඍණාත්මකව කතා කරලා ඒගොල්ලන්ගේ හිත කඩන්න එපා. කියන්න එපා මේ සේවය කරලා වැඩක් නැහැ කියලා. මෙතන ඒක තමයි කියන්නේ. පාස්ටර්ස්ලා ඔයගොල්ලන්ගේ දරුවන්ට කියන්න එපා මේ දොස්තර කෙනෙක් වියන්, ඉංජිනේරු කෙනෙක් වියන්, පෙරක දෝරු මහත්තයෙක් වියන්, මහත්මියක් වියන් කියලා. ඇයි සේවයට ආවොත් වැඩක් නැහැ, තේරුමක් නැහැ කියලා. හරිද? ඇයි අපිට තේරුම් ඕනේ දෙවියන් වහන්සේගේ සේවය කරන එකම හේතුව අපි ස්වර්ගයට යන්න පුළුවන් එකම දේ සේවය කිරීමෙන් තමයි. යේසුස් වහන්සේව පිළිගැනීමෙන් අපි ස්වර්ගයට යනවා. ඒ වගේ යේසුස් වහන්සේව මිනිස්සුන් පිළිගන්නවලා මිනිස්සුන්ව ස්වර්ගයට යවන ඒ වෘත්තිය තමයි දේව සේවය කියන්නේ. ඒ නිසා සේවයට විරුද්ධව කවදාවත් කතා කරන්න එපා. සේවය කරන අයට විරුද්ධව කවදාවත් කතා කරන්න එපා. සේවය කරන අය ඒගොල්ලෝ වැරදි දේවල් කරපු දෙන් දෙවියන් වහන්සේ බලා ගන්නවා. දෙවියන් වහන්සේ ඉවසනවා. එක කාලයක් ඉවසනවා. ඔයගොල්ලෝ අහන්න පුළුවන් පාස්ටර් අපි දන්න සමහරු ඉන්නවා. ඒගොල්ලෝ වැරදි වැඩ කර සේවයක් කරනවා, හාස්කම් කරනවා, අපූර්ව වැඩ කරනවා කියලා. හරිද? ප්‍රාතිහාර කරනවා. නමුත් මං කියන්නම් එක කවුරු හරි වැරදි වැඩ කරගෙන සේවය කර හිටියොත් එක කාලයක් දෙවියන් වහන්සේ ඉවසනවා. නමුත් අන්තිමට උන්වහන්සේ විනිශ්චය දෙනවා. මොකද උන්වහන්සේ සියලුම දේ ලියා ගන්නවා. මතක පොතක්, සිහිවීමේ පොතක් උන්වහන්සේ තියාගෙන ඉන්නවා කියලා මෙතන කියලා තියෙනවා. ඒ නිසා මිත්‍රෝනේ මලාකි පොතේ අවසාන පාඩම හැටියට මම කියන්න ඕනේ දෙවියන් වහන්සේගේ සේවය ඉතා වටිනවා. ඔබට වටිනවද මට වටිනවද දන්නේ නමුත් දෙවියන් වහන්සේට වටිනවා. උන්වහන්සේට වටිනා දෙයක් ගැන අපි හොඳ නැතුව කතා කරන්න හොඳ නැහැ. එහෙනම් මිත්‍රවරුනි මම විශ්වාස කරනවා මලාකි පොතේ පළවෙනි දෙවෙනි තුන්වෙනි පරිච්ඡේද හරහා දෙවියන් වහන්සේ ඔබට බොහෝ දේ කතා කරලා තියෙනවා කියලා. දෙවියන් වහන්සේ අපිට ආදරේ ඒ ප්‍රේමය අපි සැක කරන්න ඕනේ. අපි දෙවියන් වහන්සේට පියාණෙනි ස්වාමිනේ කියලා අමතනවා. ඒ නිසා අපි යන තැන උන්වහන්සේ ඉන්නවා. ඒ නිසා අපේ ජීවිතේ රහස් නැහැ. ඒ නිසා අපි අවංකව දෙවියන් වහන්සේට යමු. කවුරු හිටියත් කවුරු නැතත්. ඒ වගේ දෙවියන් වහන්සේට දෙනකොට හොඳ දේ දෙමු. දෙනවා නම් හොඳ දේ දෙමු, නැත්තම් නොදීමු. හරිද? ඒ වගේම අපි දෙවියන් වහන්සේට සේවය කරනකොට කිසිම කුලියක් මුදල් හෝ වේවා, පාරට්ටුව හෝ වේවා, ස්තුතිය හෝ වේවා බලාපොරොත්තු වෙන්නේ නැතුව සේවය කරමු. දෙවියන් වහන්සේ අපට දුන්න ඒ ගැලවීම කරන කොටගෙන. ඔය දේවල් තමයි අපි පළවෙනි පරිච්ඡේදයේ දැක්කේ. ඒ වගේම අපි දෙවියන් වහන්සේගේ වචනය අපේ මුඛේ තියෙන්න ඕනේ. අපි වචනය හොඳට දැනගෙන ඉන්න ඕනේ. වචනේ පොත් 66 කොහෙද තියෙන්නේ කියලා බලාගෙන හොඳට හුරුවක් තියෙන්න ඕනේ වචනේ පිළිබඳව. ඒ වගේම දෙවියන් වහන්සේගේ වචනය ගැන අපි කිසිම භේදයකින් තොරව මුළු බයිබලෙන්ම අපි දේශනා අහන්න ඕනේ, දේශනා කරන්න ඕනේ. හරිද? ඒ දේශනාව කරන පුද්ගලයා කවුරු වුණත් දෙවියන් වහන්සේගේ වචනය අපිට දේශනා කරනකොට ඒක අපි අහන්න පුළුවන්. ඒ නිහතමානීකම අපිට ඕනේ, වටිනාකම අපි දෙන්න ඕනේ උන්වහන්සේගේ වචනයට. ඒ වගේම අපි ක්‍රිස්තියානි අය, ක්‍රිස්තියානි නොවන අයව අපි විවාහ කරගන්න බෑ. ඒ වගේ විවාහ වලට අපි සම්බන්ධ වෙන්නත් බෑ. ඒ වගේම විවාහ වී සිටින අපි වෛශ්‍යකම නැමැති ඒ ඔප්පු කරන ලද ඒ වැරද්දක් උඩ පමණක් දික්කසාද වෙන්න පුළුවන්. ඒත් නොකර සමාදාන වුණා නම් හොඳයි. නමුත් ඒ හැරෙන්න දික්කසාදයක් ගැන අපි කතා කරන්න බෑ. ওই දේවල් තමයි අපි දෙවෙනි පරිච්ඡේදයේ දැක්කේ. තුන්වෙනි පරිච්ඡේදයේ අපි දැක්කේ 10න් කොටස දෙවියන් වහන්සේට දෙන්න ඕනේ. අපේ සභාවට අපේ උතු සියල්ල අපි දෙන්න ඕනේ. දෙවියන් වහන්සේ එතකොට අහසේ කවුළු විවෘත කරලා අපිට ආර්ථික ආශිර්වාදයක් දෙයි කියලා. ඒ වගේම අවසාන වශයෙන් තුන්වෙනි පරිච්ඡේදයේ අපි දැකපු කාරණාව තමයි දෙවියන් වහන්සේගේ සේවයට විරුද්ධව අපි කතා කරන්න නරකයි. උන්වහන්සේගේ සේවය තමයි මිනිස්සෙක් අද ලෝකේ කරන්න පුළුවන් උපරිම දේ. මම කිව්වා මලාකි පොත හරහා තමයි දෙවියන් වහන්සේ මගේ ජීවිතේට ආශිර්වාදය දුන්නේ කියලා. අද 1994 ඉඳන් වෙනස් වුණා වූ එඩිටර් වූ දෙවියන් වහන්සේ ලෝකේ වටේ පාවිච්චි කරන දේවගතිවරයෙක් හැටියට මේ සුරේෂ් කියන මේ සුදුහුම්පල කොල්ලා වෙනස් වෙලා ඉන්නවා නම් ඒකට හේතුව මලාකි පොතේ මේ කාරණා 10 දෙවියන් වහන්සේ මට කතා කරලා මගේ ජීවිතය වෙනස් කරපු නිසා. ඒ නිසා මගේ ජීවිතය වෙනස් කරපු ඔය පණිවිඩය ඔබගේ ජීවිතයක් වෙනස් කරයි කියලා මම විශ්වාස කරනවා. තවත් පාඩමකින් හම්බෙමු. එතෙක් මලාකිගේ දෙවියන් වහන්සේ වන ඊශ්‍රායල්ගේ දෙවියන් වහන්සේ වන යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබට ආශිර්වාද. ආමෙන්.